Hai Gurwan, oke, game karena panti ada Dewi Dawasa, tapi dia sati game karena panti Arab kelah, tetapi panti Kohmada serah ke Pata gini yang dikira dalam dasar kata, saha pasnya dekak, tapi dia udah ke sakat cakera. Jadi, paling ini kata awet ada panti ada sahabat gini, kasih betulnya. Kalau karena kerla, bagi WhatsApp grup ini di nama Palawan Desa ini link juga. Jika balalnya, ini balala, bagi mulim apa, hat malah bagaimana? Tetap seru. Pahli kerja, mama beri pura bagi ram kerana panti kamu tu pas taga nikela. Palawan Desa ini pahli kerja, ika abad yang karna, ini bagi mana? Satahan sempurna kerana. Mama hitam ni. Palawan Desa සටහනට පිටු භාගයක් විතර සියල්පොතේ පිටු භාගයක් පිටු තුන් කාලක් විතර ඕන වෙයි. ඒ ප්‍රමාණය ඉඳ තියාගෙන අදලුතෙන් එන අය සටහන් ලියන්න පටන් ගන්න. අදත් කියනවා අපට ගිණුම් කරණයට ඕන වෙන්නේ තනි රූල් සියල් පොතක්. ඔයා දැන් තමත් පොත් රූල් සියල් පොතක් අරගෙන තිනවා නම් ඒක දිගටම පාවිච්චි කරන්න. මේ කාලේ හිටිට පොත් නාස්ති කරන්න boleh kiamat, nih. Ini sa gatot pada pahamici kala, ilangan lalu tim petang kan itu, kami mulai siap petang kan, nih, mata kita siap kan. Hari, apa dah ada pasangan ke dek, sorry, pasangan ke tuna, sah kaca kerana di ini, bahwa makiti pelajar kiri mungkin apa yang mereka perasa awasan kerana apa? Hari, gilum kerana ha, ia wajib tahu yang kita pi, pada mah, awam bakalai. Eke paling ini pasangan dekat yang biasa ti utara liagatta, ada apa nih dina pasangan ke tuna. Ginum karena teratur kerehi, elmas dakkana pasangnya nam ker, eke pasang elmas dakki mana balapan, pedaan hesu pahedri kerana dia. Ginum karena demi pasangan liagat nona nih, orang ti utara fit kerana pulang bahar ti grup kerana ada usah ti utara badin nam. Ginum karena teratur kerehi elmas dakkana pasangnya nam ker. Ekek pasal elmas tak kini pada panen perdana hasil. Tapi, jasa tiada guna kata, dek ginum kerana ni berne, wiraparya ke, ke wiraparya tak unan dua tak penaya kita, terutul la badi mukia. Itulah dia dengan wiraparya tak terutul kuwa bah, ginum kerana ni perdana moshe ima, guna kata kari kari amu kita kerana, wiraparya situ ena. ගනුදෙනුහා සිද්ධි පොත්ත වාර්තා කරගන්නවා. මොකද්ද ගනුදෙනුවක් කියන්නේ මොකද්ද සිද්ධියක් කියන්නේ මම ඉස්සරහට පැහැදිලි කරන්නම්. ඒ කියන්නේ එකවුන්ටන්ගේ කාර්ය වෙන්නේ ව්‍යාපාරයේ තවත් අය එක්ක තවත් පාර්ශ්වයන් එක්ක කරන ගනුදෙනුහා සිද්ධි වාර්තා කරගන්නේ. වාර්තා කරගෙන විතරක්ම අදී ඒවා නිති පරිදි සකස් කරනවා මේකෙන් දත්ත යොදාගෙන ක්‍රියාවලිය කරහා මූල්‍ය වාර්තා සකස් කරනවා මූල්‍ය වාර්තා කියන මූල්‍ය ප්‍රකාශන මූල්‍ය ප්‍රකාශන කිව්වම ඒකට එනවා ආදායම් ප්‍රකාශනය මේව ලියා ගන්න ඕන නේ ඊළඟට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය किमी कब विरस्ती में प्रकाशन है इसका निरस्ती प्रकाशन है क्या नहीं करना है मुदल प्रवाह प्रकाशन है मुदल प्रवाह प्रकाशन है मैं तो आया बिल्कुल गिरम थी ने तब किन्हों का लो सतहान हाँ पहली पास पिछली बार उसके कहाँ आशन किन्हों करना सतहान हाँ पहली पास पिछली बार उसके कहाँ आशन है ना मैं तो लोटी का गाना कहने कुटे
ව්‍යාපාරයේ මොන වගේ මට්ටමක තියෙනවද? ව්‍යාපාරයේ දිශානතිය කොයි පැත්තටද? ලාභ ලබමින්ද, දියුණු වෙමින්ද, නැත්නම් අගතියටද යන්නේ කියලා හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ ආදායම් ප්‍රකාශනයේ ව්‍යාපාරයේ ඒ කාල සීමාව තුළ ලබන ලාභය අලාභය ගැන කියනවා. සත්ත ප්‍රකාශනයේ ව්‍යාපාර කොපමණ දේපළ වක්කම් තියෙනවද? වගකීම්, ඒ කියන්නේ බැංකු ණය වගේ බාහිර අයට ගෙවන්න තියෙන ශේෂ කොපමණ දාදී සතු දෙනවා. ඒ කියන්නේ අපේ මූල්‍ය ශක්තිය කියනවා. හිමිකම වෙනස් වීම මේ ප්‍රකාශනය. ඒකදී අපි කියනවා ව්‍යාපාරය ආරම්භ කරන මුල් වෙන අයිතිකරුවෝ ඉන්නවනේ. සමහර ව්‍යාපාර වලට එක අයිතිකරුවෙක්, සමහර ව්‍යාපාර වල අයිතිකරුවෝ කිහිප දෙනෙක්. ඔය අයිතිකරුවන් ව්‍යාපාරයක ඒ කාල සීමාව තුළ කොහොමද කටයුතු කළේ කියලා කියනවා. දැන් මේවා අපි සමාගම් වෙන පාඩුවේදී ඉගෙන ගන්න දේවල්. මුදල් ප්‍රවාහ ප්‍රකාශනය. දැන් මුදල් ප්‍රවාහ. ඒ කියන්නේ ව්‍යාපාරය මුදල් ගඳුරු කළ ආකාරය වර්ග තුනකට පෙදාර වශයෙන් වෙන් කරනවා. මෙහෙයෝ ආයෝජන මූල්‍ය වශයෙන්. ඒ කියන්නේ එතනින් කියනවා ව්‍යාපාරයට මොන මොන කටයුතු හරහා මුදල් ලැබුණද, මොන වගේ දේවල් සඳහා ව්‍යාපාරයේ මුදල් යෙදෙවුවද කියන. මුදල් ප්‍රවාහ, මුදල් ගලා යාම, ගලා යාම පිළිබඳව පැහැදිලි කරනවා. කිරම්කර සටහන් ප්‍රතිපත්ති. මේ මූල්‍ය ප්‍රකාශන හදද්දී ව්‍යාපාරයට ඇතම් දේවල් අර ගිණුම හරහා කියන්න බෑ. දැන් උදාහරණයක් කිව්වොතින් අපි හිතමු දැන් අපේ ව්‍යාපාරයට බැංකු ණයක් ගන්නවා. අපි බැංකු ණය ගන්නේ අපේ ව්‍යාපාරයේ සතු ඉඩමක් බැංකුට උකස් කරලා. බැංකු ණය ගත්ත එක ගිණුමෙන් කියන්න පුළුවන්. නමුත් ඒ බැංකු ණය ගන්න අපි පොරොන්දු වීම, උකස් කිරීම ඒක ගිණුමෙන් කියන්න බෑ. අර ඒ වගේ මේ මූල්‍ය ප්‍රකාශන බලන අයට දැනගත යුතු වැදගත් කරුණු වෙනවා අපි අනාවරණය කරනවා. ප්‍රකාශ කරන මේ වගේ ප්‍රතිපත්ති අපි අනුගමනය කරනවා. මේ වගේ දේවල් අපිට සිදු වෙලා තියෙනවා, සිදු කරන්න නියමිතයි ආදි වශයෙන් පැහැදිලි කිරීම කරනවා. එතකොට නිකන් ගිනුම සම්පූර්ණ සාමයකට පත් වෙනවා. ඉතින් මේක තමයි අපි කියන්නේ මූල ප්‍රකාශන කියලා, විශේෂයෙන්ම සමාගමක. ඉතින් මේ මූල ප්‍රකාශන හරහා අපි ලබා ගන්නා දේවල් වලට කියනවා ගිනුම් කරන තොරතුරු කියලා. දැන් අපේ ප්‍රශ්නේ අංක 3 වෙන්නේ ගිනුම් කරන තොරතුරු. ඉතින් මේවායි ලැබෙන මොනවද ගිනුම් කරන තොරතුරු? ඔයාට හිතන විදියට දැන් සාමාන්‍යයෙන් අපි සමාගමකන මේව අවුරුද්දකට වතාවක් හදන්නේ. අවුරුද්දකට එක වතාවයි මේ වෙන සක්කලේ හදන්නේ. ඔයාට හිතන විදියට සමාගමක මූල්‍ය ප්‍රකාශන කෙරෙහි නැත්නම් ගිණුම් කරන තොරතුරු කෙරෙහි වැඩිපුරම උනන්දුවක් දක්වන්නේ කවුද? මට කියන්න බෑ. දැන් මම ඇල්බර්ට් හා දැන් උනන්දුවක් දක්වනකම ඇල්මැති පාර්ශවයන් කියන්නේ. ඇල්මක් ඇති සිංහල වචනයක් නේද? ඇල්මක් ඇති කියන එක තමයි ඇල්මැති පාර්ශවයන් කියලා අදහස් කරන්නේ. ඇල්මැති පාර්ශව. ඒ කියන්නේ ඇල්මක් ඇති මේවා කෙරේ උනන්දුවක් දක්වන අය. අයිතිකරුවෝ, කළමනාකරුවෝ, සේවකයෝ, ගඳුනුකරුවෝ, රාජ්‍යය, තරඟකරුවෝ, බැංකු, ඒ වගේ මේ ව්‍යාපාර එක විවිධ ආකාරයේ පල්ලි කණ්ඩායම් සම්බන්ධ වෙනවා. කවුද මේව ගැන වැඩිපුර උනන්දුවක් දක්වන්නේ? එක උත්තරයක් නම් ආවා. අනිත් අය ඉමාජ කියනවා ගඳුනුකරුවන් කියලා. අනිත් අය මොකද කියන්නේ? ව්‍යාපාරයක හදන මූල්‍ය ප්‍රකාශන ගැන වැඩිපුරම උනන්දු වෙන අය රජය කියලා තව එක්කෙනෙක් කියනවා. තව වාට හිතන අය මම ඇල්මැති පාර්ශවයන් ටික කියාගෙන යනවා. ඒකෝ ඔයාලට ටිකක් පහසුවේ අදහසක් ගන්න. ආයිතිකරුවෝ ඉන්නවා, කළමනාකරුවෝ ඉන්නවා, සේවකයෝ, ගඳුනුකරුවෝ, ණය සපයන බැංකු වගේ ආයතන, බාණ්ඩ ණයට දෙන අය, ඊළඟට රජය, තරඟකරුවෝ. ඉතින් අපි විදෝ බැංකුවක් කියලා අපේ රටේ වුණත් බැංකු කිහිපයක් අංශයක් තියෙනවානේ. එතකොට එක බැංකුවක කටයුතු කරගෙන තව බැංකුවක් උනන්දු වෙනවා. එතකොට අනාගත ආයෝජකයෝ, ඒ කියන්නේ
අපේ ව්‍යාපාරත් එක්ක සම්බන්ධ වෙන බලාපොරොත්තුෙන් ඉන්න අනාගතයේ මුදල් යොදවන බලාපොරොත්තුෙන් ඉන්න අනාගත ආයෝජකයෝ පර්යේෂකයින් ඔය දැන් ඔය දියනේ ව්‍යාපාරික සංගරා තියෙනවා මේ රටේ නම් ඒව එච්චරක් පිළිදෙද නැහැ අපේ සාමාන්‍ය ජනතාව අතර නමුත් ව්‍යාපාරික පලන්තියේ භාවිතා වෙන පිස්සන් මැගසින් තියෙන දැන් ඒවට ආටිකල් ලියන්න ඊටකට දේශන පවත්වන රටේ ආර්ථිකය ගැන දේශන පවත්වන අය ඉන්නවා නේද සමහර රටවල රූපවාහිනී නාලිකාවලත් ඉන්නේ ආර්ථික විශේෂඥවරු ඇවිල්ලා අයවැය ගැන අවබෝධයක් අරගෙන අයවැය විග්‍රහ කරනවා ටීවී චැනල් වලට ඇවිල්ලා සාමාන්‍ය ජනතාවට පැහැදිලි කරනවා ඒ වගේ ආර්ථික විශේෂඥවරු ඉන්නේ ඒ අය ව්‍යාපාර කියලා මනසක් දක්වනවා ව්‍යාපාරයේ මේ මූල කටයුතු ගැන බලනවා කරන සලකියුතු බලපෑමක් කරන ව්‍යාපාර කියන එයාලා උනන්දුවක් දක්වනවා එයාලා කියන පරේක්ෂකයෝ කියලා ඒ අයගේ වාට හිතන විදිහට මේ මූල ප්‍රකාශන ගැන වැඩිපුර උනන්දු වෙන්නේ කවුද තව උත්තර ගොඩක් ඇවිත් තියෙනවා භවීෂ නම් ඉතින් උත්තර දෙකක් කිව්වා ඒකෙන් එකක් තමයි හරි අයිති කවුද ඔයාට ඔයා කියන ඔයාට වඩා කැක්කමක් තියෙන කෙනෙක් ඉන්නවද ඈ හිතන්නකෝ දැන් ඔයාලගේ ඕලෙවෙල් ප්‍රතිඵල ආපු දවස ප්‍රතිඵල එනවා කියලා ආරංචි මේ අවුරුද්දේ ප්‍රතිඵල එනවා කියලා ආරංචි ගොඩක් ආවනේ අද එනවා හෙට එනවා ලබන සතියේ එනවා එහෙම බුදු අම්මෝ කල්ගේ තරම් නේද මහ විහිළුවක් වුණා නේද අවසානේ ඕලෙවෙල් රිසල්ට් එක ඉතින් තමන් ගැන තමන්ට වඩා උනන්දුවක් දක්වන තව කෙනෙක් ඉන්නවා අපිට නම් ඉන්නවා නේ නෑ ඒ පිස්සු ගන්න මොනක් කියන්නේ පිස්සු කතා තමන්ට තමන් තරම් උනන්දුවක් දක්වන තව කෙනෙක් අය මදු පිටින් කොහොම පෙන්නුවා අර විභාග ප්‍රතිඵල අරගෙන බලන්න එහෙම නැත්නම් හදිසි අපි කණ්ඩායමක් ඉන්නවා අපි දිහාට වේගෙන් බස් එකක් ඇදගෙනවා දැන් අපි වැඩ කරනවා වගේ බුදුහම්මෝ උන දුවන්න කියලා දුවල ඉවරලා තමහු කෑ ගහනවා තමහු දැක ගමන් දුවනවා තමහු කෑ ගහගෙන දුවනවා තමහු තවත් එකෙක් ඇදගෙන දුවනවා එහෙම නැතුව අර ෆිල්ම් වල වගේ වීරය වෙලා සුපර්මෑන් වෙලා අනිත් අය දුවනකන් තමන් එහෙම බස් එක නතර කරනවා වගේ වෙනතරණ අය ඉන්නුද එහෙම කරන්න වැඩක් නැහැ ඉතින් පිස්සුවක් මෙහෙම කරන්න නේද ඒ වගේ අපි මුලින්ම ක්‍රියාත්මක වෙනවනේ අපි ගමනක් යනවා කණ්ඩායමක් එක්ක අපි දැන් බල්ලෙක් කරා වෙනවා අපි ඔය හපන්න දුවලන කෑ ගහන දුවපියෝ කියන නිත තමන්ට තමන් ගැන තමන්ට වඩා හොයන කෙනෙක් නැහැ ඒ වගේ ව්‍යාපාරයක වුණා අයිතිකරු තමයි වැඩිපුර තමන්ගේ ව්‍යාපාරයක බලන්න ඇයි ඒ අයිතිකරු නේද ව්‍යාපාරේ මුදල් වල තියෙන්නේ නේද රජය රජයේ ව්‍යාපාර ගැන උනන්දුවක් දක්වන ඇත්ත ඒ බදු ටික ගන්නනේ ලාභ ලැබුවොත් බදු දෙන්නේ පාඩුනම් ඉතින් කරන්න දෙයක් නැහැ අයිති කරු එහෙම නෙවෙයි තමන්ගේ ධනය තමා ව්‍යාපාරට කැප කරන්න ඉතින් ව්‍යාපාරය පාඩු වුණොත් අසාර්ථක වුණොත් ලාභ ලබන්නේ නැත්නම් මොකද වෙන්නේ තමන්ගේ මුදල් විනාශ වෙනවා එහෙනම් සාමාන්‍යයෙන් මේ මූල ප්‍රකාශන වලින් ලබා දෙන ගිරම් කරන තොරතුරු කෙරෙහි වැඩිම ඇල්මක් දක්වන කෙනා කවුද? අයිතිද? අපි වස්නාංකය දාගෙන පොතේ මොකද ප්‍රශ්නේ ලියන්න ඕන නැහැ. පාටි උත්තර ලැබෙන නිසා. ඔයා පාටි පිළිතුර සටහන් කරගන්න. ප්‍රශ්නාංකය 3. ඇල්මක් දක්වන පළවෙනි කණ්ඩායම ලියන්න. අයිතිකරු අයිතිකරුවා සමහර අවස්ථාවල එක අයිතිකරුවා ඉන්නේ සමහර අවස්ථාවල අයිතිකරුවෝ කිහිප දෙනෙක් ඉන්නවා හේතු ඉදිරියෙන් ගියාද එලියන්න යදව ප්‍රාර්ථනයට සරිලන යදව ප්‍රාර්ථනයට සරිලන ලාභයක් ලබා ඇද්ද යඩවග දැන ගැනීම සඳහා යද වූ ප්‍රාර්ථනයට සරිලන ලාභයක් ලබා ඇද්ද යන වග දැන ගැනීම සඳහා ඒ කියන්නේ අයිතිකරුවෙක් දරුවනේ මේ ව්‍යාපාරේ ලාභ ලැබුවා කියලා සතුටු වෙන්නේ නැහැ හිතන්න මෙහෙම ආ ව්‍යාපාරයක් ආරම්භ කරනවා ඒ ව්‍යාපාරයට ඔයා යොදවනවා
රුපියල් ලක්ෂ 10ක් කියලා බලන්න. ව්‍යාපාරය අවුරුද්දක් අවසානයේ ලාභය ගන්න එක දැන් ආදාය ප්‍රකාශනයෙන් කරන්නේ මොකද්ද? ආදායමින් අඩු කරලා පෙන්නනවා වියදම ගණනය කරනවා ලාභය. මේක තමයි ආදාය ප්‍රකාශනය කරන කාර්යය. අපි කියනවා මෙහෙයුම් ප්‍රතිඵල ගණනය කරනවා. මෙහෙයුම් ප්‍රතිඵල. හිතන්න පළවෙනි අවුරුද්දේ ලාභය එනවා රුපියල් 1000. හැබැයි මේ වගේම ව්‍යාපාරයක් කියලා තව කෙනෙකුට සමහර ව්‍යාපාර අතරම පළවෙනි කාල වල ලාභ ලබන්නේ නැහැ. සමහර ව්‍යාපාර තුන අතරම ප්‍රායෝගිකව ලාභ ලබන්න බැහැ පළවෙනි අවුරුද්දේ. උදාහරණයක් කිව්වොත් අපිට පොල් වගාවක් පොල් ගහ හිටවල පළවෙනි අවුරුද්දම ගෙන ලැබෙන්නේ නැහැ නේ. තාම එහෙම ප්‍රවේද නැහැ නේ. ගස් ලබු ගහක් වගේ කෙතෙල් අවුරුද්දෙන් ගන්න බෑ. ගස් ලබු ගහක් එහෙම නැත්නම් මොනවද අන්නාසි වගාවක් ඒ වගේ නම් ඉතින් පළවෙනි අවුරුද්දේම අස්ස උනලන්න පුළුවන්. පොල් ගහ පී දෙන්නත් අවුරුදු 4ක් විතර යනවනේ. එතකොට පළවෙනි අවුරුද්ද කොහොම ලාභ නැහැ. අලාභ තියෙන්නේ නේද? පළවෙනි අවුරුද්ද වල පොල් ගහක් ආරම්භ කළොත් ආදායම බිඳුවයි. විතරක් විතරයි. ඇයි සේවකයන්ට පරිගෙවන්න බැරි වැඩ කරන කම් කරුවන්ට? පොහොර යොදන්න නඩත්තු කරන්න ආදී වශයෙන් එහෙම යලුවා. මේ වගේ ව්‍යාපාර තියෙන පළවෙනි අවුරුදු අනිවාර්යයෙන්ම අලාභ තමයි. එහෙම නෙවෙයි අපි තුමු සාමාන්‍ය ලාභ ලබන්න පුළුවන් මට්ටමේ ව්‍යාපාරයක්. හැබැයි ලැබුණු රුපියල් 1000ක ලාභ. දැන් අයිති කරු කමක් නැහැ ලාභ ලබන එක සතුටු වෙයි. අමාරු ඉදී මේක සතුටු වෙන්න. ඇයි? යොදවල දෙනවා ලක්ෂ 10. අඩුමතරම ව්‍යාපාරය ආරම්භ කරන මේක ස්ථාවර සම්පතක ආයෝජනය කළා නම් බැංකුවේ සම්පත් කළා නම් අඩුමතරම ලක්ෂයක්වත් අවුරුදු පොලියනවනේ. කියන්නේ 10 පොලියද සම්පත් කළා නම් බැංකුවේ සාමාන්‍යයෙන් 10ක් ලැබෙනවනේ. ස්ථාවර සම්පත 10ක් පොදි අඩුවේ පොඩ්ඩක් නේද? දැන් 9ක් 8ක් වගේ. කොහොමද ලක්ෂ 10ක් දුන්න නම් අඩුමතරම රුපියල් ලක්ෂයක්වත් පොලිය ලැබෙනවා අවුරුද්දක් අවසානයේ නේද? අන්න අයිතිකාරු මේ ගැන තෘප්තිමත් වෙන්නේ යොදවන ප්‍රාග්ධනයට සතුන ප්‍රමාණවත් ලාභයක් ලබලා නැහැ. ඒක තමයි අයිතිකාරු ප්‍රධාන වශයෙන් බලන්නේ. ප්‍රධාන වශයෙන් මේ මූල ප්‍රකාශ කට්ටලෙන් අදහස් කරනවා තමන්ට යදෝපු මුදලට ගැලපෙන ලාභයක් ලබලද කියලා හොයාගන්න. දිගින් දිගටම මේ ව්‍යාපාරයේ ලාභ ලබන කොහොමසක් වෙනවා නම් අයිතිකාරු තීරණය කරනවා. ඒක වහලදා. තත්කාලිකව පවරන්න. නැත්නම් කරන ව්‍යාපාර කටයුත්තේ ස්වභාවය වෙනස් කරන්න. නේද? සමහර ව්‍යාපාරිකයෝ කරගෙන බැරි නම් ව්‍යාපාර වසන දමනවා. එහෙම නැත්නම් තවත් කෙනෙකුට පවරනවා. නැත්නම් ව්‍යාපාර ස්වභාවය සම්පූර්ණයෙන් වෙනස් කරනවා. සමහර ලාවලවලදී දැන් ඔය කියන්නේ අපි හදන භාණ්ඩයට වෙළඳපොළක් නැහැ. ඒතකොට ඒ නිෂ්පාදනය කරන භාණ්ඩ නැතර කර වෙනත් භාණ්ඩ නිෂ්පාදනය කරන්න උත්සාහ කරනවා. අනන්ත සමහර කර්මාන්තශාලා තියෙනවා හොටෙල් බාඩපත් වෙනවා. ඒ වගේ ව්‍යාපාර ස්වභාවය වෙනස් කරනවා. එහෙම කරලා බලනවා ව්‍යාපාරය තමන්ගේ ධනෙ වැඩි කරගන්න. අන්න ඒ තීරණ ගන්න කොහොමද? ඒ තීරණ ගන්න කොහොමදයි කරුවෝ? මෙන්න මේ මූල ප්‍රකාශන දිහා බලන්න. මේ අවුරුදු සාපේක්ෂව ගිය අවුරුදු කොහොමද? ඊට කලින් අවුරුදු කොහොමද? සංසන්දනය කරනවා. සංසන්දනය කර බලන මොකද අපිට වෙන ප්‍රගතියක් දෙවෙන්නේ නැත්නම් දියුණුවෙන් අඩුවීමක් දෙවෙන්නේ. එයනු ඊළඟ තීරණය ගන්න යාලා කටු. ඊළඟ කණ්ඩායම. ඊළඟ කණ්ඩායම. කළමනාකරුවන්. සාමාන්‍ය ඔයා දකින ව්‍යාපාරවල ඔයා මම දකින ව්‍යාපාරවල ගොඩක් කලාවට අයිතිකරුම ව්‍යාපාරය පාලනය කරනවානේ. ගෙවල් ළඟ තිල්ලර කඩේට ගියොත් අයිතිකරුවෝ අයිතිකරු බිඳු තමයි ව්‍යාපාරයේ වැඩ කරන්නේ. ව්‍යාපාරික කටයුතු සියල්ලම පාලනය කරන්නේ අයිතිකරු. හાર્ඩ්වෙයාර් එකක් ගත්තොත් අහල පහල ගේවල් බලන්න අහල ආඩ් පදිංචිව ඉන්න අවට ඇති ඔය හાર્ඩ්වෙයාර් ඇති. ඒවයි බොහෝ වෙලාවට කැෂියර් ගේවල්ලා ඉන්නේ නේද? මුදල් සම්බන්ධ කටයුතු කරන්නේ ව්‍යාපාරික කටයුතු සම්පූර්ණයෙන්ම මෙහෙවනේ අයිතිකරු. ඒක අයිතිකරු මෙතනදී ඉන්නේ කලබලකාරී විදියට. අයිතිකරු කියන්නේ ව්‍යාපාරය ආරම්භ කරන මුල් වෙලකෙන. ව්‍යාපාර කටයුතු මෙහෙවලා
කියන ව්‍යාපාරයේ මුදල් අනිකුත් දේපල සේවකයෝ ඒ මෙහෙවීම කරන කෙනාට මේනවා කලබලාකාරී කියලා. දැන් තනිපුද්ගල ව්‍යාපාරයක් අද අපි සිල්වර් කඩේ ගත්තොත් සිල්වර් කඩේ අයිටි කරුවෝ තමයි කලමනාකරුගේ ජොබ් එකක් කරන්නේ. හැබැයි හැමතැනම එහෙම නැහැ. සමහර බැංකුවල අයිටි කරුවෝ වෙනම ඉන්නවා. කලමනාකරු තමයි ව්‍යාපාරය පාලනය කරන්නේ. දැන් උදාහරණයක් උදේ වාණිජ බැංකුවක කොයි තරම් නම් කලමනාකරු ඉන්නවද ඉස්තර වශයෙන් ගත්තොත්. අයිටි කරුවෝ කවුරුවක්වත් ඒ කලමනාකරු කියන ජොබ් එකේ ඉන්නේ නැහැ. නේද? ඒ කියන්නේ වාණිජ බැංකුවක් ගත්තොත් ධනවත් ව්‍යාපාරිකයෝ නැත්තම් ධනවත් සමාගම් එකතු වෙලා මුදල් දෙනවා බැංකුවක් ආරම්භ කරනවා. ඒ බැංකුවට ඉන්නවා ප්‍රධාන වශයෙන් ඉන්නවා කෙනෙක් CEO කියලා අපි කියනවා නේද? සමහර තැන්වල ඉන්නවා සභාපති කියලා කෙනෙක් ඉන්නවා. ඊළඟට ඉන්නවා ප්‍රධාන විධායක නිලධාරී. ප්‍රධාන විධායක නිලධාරී. ඊට පස්සේ ඉන්නවා ඉතින් එක එක මෙහෙයුම් කළමනාකරු ඒ ආදි වශයෙන් ඉන්නවා නේද? ඒ කියන්නේ මොනවද අපි කියනවා ප්‍රධාන කළමනාකරුවෝ ඉන්නවා. ඒ ආයතන අනුව එම්මේවා එනවා වෙනස් වෙනවා. හෙඩ් ඔෆිස් එකේ වෙනම කළමනාකරුවෝ ඉන්නවා. ඊළඟට ඒ යටතේ තවත් ශාඛා කළමනාකරුවෝ නේද? කළමනාකරුවෝ ඔය ආදි වශයෙන් ඉන්නවනේ. ඒ කියන්නේ බැංකුවක් ගත්ත සභාපති. ඊපස්සේ යට තියෙන ප්‍රධාන විධායක නිලධාරියා. ඉතින් ඉතින් මේ හැමෝම සේවකයෝට උදව්වක්. ප්‍රධාන කළමනාකරුගේ. ප්‍රධාන කළමනාකරුවා නේ කියන්නේ පළාත් කණුව දිස්ත්‍රික් කරුව වෙන් කරන කළමනාකරුවෙ. එක පුද්ගලෙක් ඉන්නවා අපේ එක පළාතක බස්නාහිර පළාත නම් බස්නාහිර පළාතේ කටයුතු සම්බන්ධව කටයුතු කරන. එයා සේවකෙක් ආයතන. කටයුතු කරන සේවකෙක්. හැබැයි මෙහෙවන්නේ යාළ. ඊළඟට අවසානයට ගියාම එක එක බැංකු ශාඛාවට වෙන වෙනම කළමනාකරුවෝ ඉන්නවා මැනේජර් කියලා නේ. දැකලා තියෙනවද ඉතින් බැංකු වල ගියාම. ඉතින් මේ අය නේද ව්‍යාපාරය මෙහෙවන්නේ. අර බැංකු ශාඛාව මෙහෙවන්න බැංකු කළමනාකරුවෝ ඉන්නවා. එයාට උපදෙස් දෙන්න ඊට උඩින් තව කළමනාකරුවෝ ඉන්නවා. එයාට උපදෙස් දෙන්න තවත් ඉන්නවා අය. හැබැයි මේ ඔක්කොම කවුද? ආයතන සේවකයෝ. මේ කාටවත් ආයතන අයිති නැහැ. අයිතිකරු වෙනම කෙනෙක්. එයා වෙනත් ව්‍යාපාරිකයෙක්. එයා කරලා තියෙන්නේ තමන්ගේ ධනය බැංකුව කර යොදවපු එක විතරයි. එහෙනම් අයිතිකරු හා කළමනාකරු කියන්නේ දෙන්නේ. දැන් කළමනාකරුවොත් මේ මූල ප්‍රකාශන කරේ වැඩි උනන්දුවක් දක්වනවා. ඇයි? එයාලනේ මේ ව්‍යාපාරය පවත්වා ගන්න උපදෙස් දෙන්නේ. අපි ලබන අවුරුදු මේ වගේ වැඩ පිළිවෙලක් කරමු. අපි ලබන අවුරුදු මේ වගේ භාණ්ඩයක් නිෂ්පාදනය කරමු. ඒක මෙන්න මේ වගේ මිලක විකුණමු. ඒ තීරණය කරන්න කවුද? කළමනාකරුවෝ. ඉතින් ඒ අය කැමති වෙයිද තමන් ගත්ත කළමනා කරන තීරණ අසාර්ථක වෙනවද කියන්නේ? හිතන්න මෙහෙම. ඔන්න දැන් කළමනාකරුවෝ දැන් අය බාණ්ඩ නිෂ්පාදනය කරන වගේ සමාගම් වල ඉන්නවා. කම්හා කළමනාකරුවෝ, අලෙවි කළමනාකරුවෝ, බාණ්ඩ සම්පත් කළමනාකරුවෝ, මූල්‍ය කළමනාකරුවෝ ආදි වශයෙන් එක එක ක්ෂේත්‍රයන් නියෝජනය කරන ප්‍රධානි. අපි කියනවා නිෂ්පාදන කළමනාකරුවෝ. නිෂ්පාදන කළමනාකරු තමයි තීරණේ එයා නිෂ්පාදන කටයුතු මෙහෙවල කෙනා. ඊළඟට මානව සම්පත් කළමනාකරු. එයා තමයි ව්‍යාපාරයේ මානව සම්පත් ඒ කියන්නේ සේවකයන් බදවා ගැනීම, උරු කිරීම, යෙදවීම වගේ දේවල් පාලනය කරනවා. ඊළඟට මෙහෙයුම් කළමනාකරු. ප්‍රධාන පරිපාලන කටයුතු කරනවා. ඊළඟට ඉන්නවා මූල්‍ය කළමනාකරු. එයා තමයි මුදල් බාරවෙන්නේ. ඉතින් ඔය ගිණුම් කරන ආශයෙන් ඉහළට ගණන් ගත්තොත් ඔයාට එයාට මයන් පුළා මූල කළමනා කරන තේස්තු. ආජාර ඩිකවුන්ට් කෙනෙක් වුණා. සීමා පොල්පයි ඩිකවුන්ට් කෙනෙක් වුණා. ඒ අද්දකීම් එක්ක කාලාන්තරයක් සේවය කරලා ආශේෂ්පේ හොඳ පුහුණුවක් ගත්තම ඔයාලට මූල කළමනා කරුවෙක් වෙන්න පුළුවන්. ඒතකොට ආයතනය තමයි මූල කිසි මුදල් කටයුතු පාලනය වෙන්නේ. තව කෙනෙක් ඉන්නවා මම මෙහෙන් ගියනම් අලෙවි කළමනා කරුවෙක්. එයා තමයි බාණ්ඩ විකිණීම සම්බන්ධව තීරණ තීරණ ගන්න. දැන් මම මේ පාවිච්චි කරන පෑන මේක තව නමක් තියෙනවා. මේකේ අන්තර්ගතය බලන්න කළු සුදු වර්ණය තවය පාවිච්චි කරලා තියෙනවා. මේ වර්ණ සංකලනය පව අලෙවි හා සම්බන්ධ දේවල් බලන්න හිතන්නකෝ. ගෙදර පාවිච්චි කරන ඔය සබන් වර්ග අපි ප්‍රසිද්ධ නමක් තියෙන සන්ලයිට්. ආට ආවේනික වර්ණයක් ඒ කවරේ පව තියෙනව නේද? අකුරු වල දැන් කාගෙත් පුට් සිටි
තේරෙයි. ආපිකෝ කිව්ව ගම මතක් වෙන පාටක් තියෙනවානේ. කිල්ස් කිව්වොත් දැන් ලාකොල පාට, කෙසෙල් දැල් පාට, කාගේ කුස්කිරි කිව්වොත් රතු පාට, ආපිකෝ කිව්වොත් නිල් පාට. අපට වර්ණය පවා ඒ දේවල් මනතර කාවාදින විදිහට ඒව ඩිසයින් කරලා තියෙනවා. කාලින් කාලේ වෙනස් කරන්නේ. අනිත්ක බලන්න ඒවයි අර අරුමෝසම් ගතෝ ටික අඩුයිනේ. දැක්ක ගමන් ඈත ඉඳලා දැක්ක ගමන් ඒක අපිට හඳුනා ගැනීමට පහසුයි. අකුරු ටික දකින්න කලින් ටික පාර දැක්ක ගමන් ඒ බෝඩ් එක දැක්ක ගමන් ඒ හැඩය දැක්ක ගමන් ඒ නේම් බෝඩ් එකේ හැඩය දැක්ක ගමන් දන්නවා මේක තමයි තමයි. අන්න. කවුද ඒක කරන්නේ? අලෙවි කල්මනා කරු කි වැඩ. භාණ්ඩයක් මිනිසුන් අතර ප්‍රචලිත කරන්න, ජනප්‍රිය කරන්න, මිනිසුන්ට ඒක ජීවිතේට පත් කරන්න. හැලඩෝ ඔළුවේ කැක්කමක් හැදුනම අපි ඉල්ලන බෙහෙත් පෙත්ත නම වෙනරාමයක් නේද? ඒ කියන්නේ ඒක ඖෂධය නම නෙවෙයි. ඖෂධය නම කියන්නේ පැරසිටමෝ නේද? පාවිච්චිින් අපි හරන ඉල්ලන පැරසිටමෝ දෙන්න එක. නමුත් අපි ඒ සමාගම කියපු වෙනරාමයේ මේ භාණ්ඩ ඉන්න අනිත් එක ඒ වගේ ගුණක් හැදුනම ඔළුවේ කැක්කමක් හැදුනම මතක් වෙන්නේ මොකද්ද? පැරඩෝල්. කොයිතරම් නම් එයාලගේ ප්‍රබල කාවැද්දීමක් අපේ ජීවිත වලට කරලා තියෙනවා. බාම් එකක් කිව්වොත් නොයෙකුත් බාම් ආව අපේ රටට. සිද්ධාලේප කියන නාමේ තාම තියෙනව නේද? වැඩි ඕනේ නැහැ. ඔයා අන්තිමන සිද්ධාලේප වෙළඳ සන්නාමය පෙජිත කරන වෙළඳ දැන්වීමක් දැක්ක දවසක් කියන්නේ. අන්තිමන අපි වෙළඳ දැන්වීමක් දැක්ක කවද්ද? සිද්ධාලේප සමාගමේ. ඒ වුණාට තවමත් අපි හොයන්න ඔලුව එකක් කමක් ගන්නවා සාමිත්‍රි කියලා කලින් සිද්ධාලේප එකක් දෙන්න කියලා තියෙනවා. එයා කොයි තරම්නම් ඒ නාමය ප්‍රචලිත කරාද මිනිස්සුන්ට ප්‍රචාරණය හරහා. අලුත් කලමනා කරු කිව්වද? දැන් අපි හිතනවා දැන් අපි මම දවසක් ගිය කලින් දවසේ කිව්වා මූල කලමනා කරු සම්බන්ධයෙන් වැඩ කරන්න පුළුවන් අපිට චාරිත් කළොත් කියලා නේද? සීමා කරන්න පුළුවන් නැත්නම් සීයේ කරන්න පුළුවන් ඒක උනා චාරිත් කවුරුත් කෙනෙක්. ඒ වගේ අපිට අලෙවිකරණය සම්බන්ධ තියෙන හොඳ උපාධි පාඨමාලා ඩිප්ලෝමා සහතික ගන්න හොඳ කෝසස් තියෙනවා අපේ රටේ. ලින්ක් කරොත් මාකටිං කෝසස් කරොත් දැන් අපේ අය සමහර අය හිතනවා මාකටිං කරාම අර ටයි එකක් දාගෙන ගෙවල් ගානේ බඩු විකුණනවා. එහෙම නැත්නම් අර කඩේ කඩවල් ගානේ ලොරිය දඟලා ඩෙලිවරි වෑන් එක ගන්න අර සෙල්ෆ් හෙල්ප් කෙනෙක් වගේ. ඒක තමයි මාකටිං කියන්නේ නේ. මාකටිං කියන්නේ ඒක නෙමෙයි. ඒකේ කොටසක් විතරයි මාකටිං කියන්නේ. ඒ කියන්නේ හැම දෙයක්ම ඒ භාණ්ඩයේ වෙළඳ නාමය භාණ්ඩයට දැන් මම පාවිච්චි කරන මේ මාක පෙන් වල පාවිච්චි කරන ඉන්ක් එක. මගේ මේ වයිට් බෝඩ් මාක පෙන් එකට පාවිච්චි කරන ඉන්ක් එක. මේ බොක්ස් එකේ ඉන්නේ. මේක චීනෙන් ගෙන්වලා තියෙන්නේ. බලන්න යාළ වැඩි අරුමෝසම් වැඩ කරලා නැහැ. කහ පාට, කළු පාට, නිල් පාට පොඩ්ඩක්, දහස් තු පාට පසුබිම. කියන්නේ මේ මේ වර්ණ සංකලනයේ පවා වර්ණ සංකලනයේ පවා මේ යදා ගන්නා ඒ අකුරු හැඩය පවා ෆොන්ට් එක පවා අලුවිකරණය හරහා සිදුවන දේවල්. මේවා ආවට කියල කරන දේවල් නෙමෙයි. ලෝගෝ එකක් ඩිසයින් කළොත් ලෝගෝ කියන නෝනතරන්නේ ඒව පවා අලුවිය හා සම්බන්ධ දේවල්. ඉතින් හොඳ දක්ෂයෙක් නම් ආ නිර්මාණශීලී හැකියාවක් තියෙන කෙනෙක් නම් අලුවිකරණය හරහා ඉස්සරහට ගියොත් අසීමිතව මුදල් උපයන හැකියාව තියෙනවා. විශාල පඩි වල විශාල වැටුපකට අපිව බඳව ගන්නවා. කියන්නේ නිර්මාණ මේ මේ නිර්මාණ හැකියාවක් තියෙන්න ඕනේ. දැන් මේ වගේ සන්නාමයක් හදන එක එහෙම නැත්නම් ලේබල් එකක් හදන එක කියන්නේ අසුරුමක තියෙන්න ඕනේ පාරිභෝගික කියලා. දැන් භාණ්ඩයක් අපි සුපර් මාකට් එකට ගියාම භාණ්ඩයේ ලේබලේ බලලා සින්දුක තියෙන නේද? අපි හැමදාමත් පොතර කලින් පිටකවරේ බලුවා කියලා ඒ වගේ ඒ පිටකවරේ බලුවම ඒ භාණ්ඩේ ආකර්ෂණයක් ඇති වෙන ආකාරයට ඒ ඩිසයින් එක තියෙනවා නේද? බලන්න සුපර් මාකට් වල ගියාට පස්සේ අර ලයිට් එක දාලා පස්සේ වයි වර්ණ හැඩවල වලින් අර ලේබල් ටික දිස්ස ගහනකොට සමහරවල් ඉතන නේද තල්ලි තියාගෙන මේ ඔක්කොම අරගෙන තිබුණා කියලා. විශේෂයෙන්ම චොකලට් වගේ දේවල් බලන්න පුංචි ළමයි කන්න කැමති ඔය හැඩි රස සම්බන්ධ ඒ භාණ්ඩ වල ඇසුරුම බලන්න කොයිතරම් ලස්සනද කියලා නේද? ඉතල බලන්න දැන් අද ඕවා තේරුනේ නේ. දැන් මේ මාක පෙන්නක පාවිච්චි කරන සාමාන්‍ය වෘත්ති මේ වශයෙන් කටයුතු කරන අයනේ. අපි වගේ ටියුෂන් කරන අය වගේ අයනේ පාඩම් ඉතින් අපිට මේ
කන්න හිතන විදිහට මේක දැක්කම නිකන් මේ ළඟ පරිසම් කරලා තියන් හිතන විදිහ නෙමෙයි, බොහොම චාමින් ඩිසයින් එක. ඊළඟට පුංචි ළමයි ඉලක්ක කරන භාණ්ඩ එහෙම නෙමෙයි, ටිකක් පිසිදුරු කරලා නේ. වර්ණ සංකලනයේ පවා ඇහැට වදින සද වර්ණ, සද නිල් පාට, සද රතු පාට නේද? ඒ වගේ හරි හැඩ, කියන්නේ ලස්සන පිස්සුක දාලා තමයි මේ භාණ්ඩ නිෂ්පාදනය කරන්නේ. ඊළඟට කාන්තාවන් වෙනුවෙන් නිෂ්පාදනය කරන දැන් ඔය පර්ෆියුම් වගේ දේවල් බලන ඒවායි හරි අර ටිකක් තියෙන සුකුමාල ගතියක් නේද? අර ඒ වගේ භාණ්ඩේ ලේබලය පවා කළමනාකරුවන්ගේ තීරණ. ඉතින් මම පාඩමෙන් පිට දෙයක් කියන්නේ, මූල්‍ය කර්මන ද අපි ඉස්සරහට ඉගෙන ගනිද්දී ඔයාලට තේරෙයි. මම චාර්ට් කවුන්ටන්ට් කෙනෙක් මගේ වේද, එහෙම නැත්නම් මාකටිං කෝස් එකක් කරනවද, මෙහෙම චාර් මොකද HR කෝස් එකක් කරලා මානව සම්පත් කර්මන කරු වෙනවද? ඒ වගේ හීන ඇති වෙයි ඉස්සරහට. මම මේ හීන වලට පොඩි පොඩි පොහොර යදීමක්, හීන දකින්න පොඩි උදව් කිරීමක් මම මේ කරන්නේ. ඉතින් අලෙවි කරන හා සම්බන්ධ පාඨමාලා උසස් පෙළෙන් පස්සේ කරගත්තොත් පාට අලෙවි කළමනාකරුවෙක් කෙනෙක් සාමාන්‍යයෙන් මෙයාලගේ වැටුප ඇතම් අවස්ථාවල මේ මූල කළමනාකරුවන්ටත් වඩා ඉහළකයක් ගන්න, ඉහළකයක් ගන්න. ඇයි? එයානේ ව්‍යාපාර වැඩිපුර ආදාය ගේන කෙනා. හරි, දැන් මම අපේ අදාළ කොටස කතා කළොත් මේ කළමනාකරුව එක එක තීරණ ගන්නවා. දැන් මෙහෙම 2020 වර්ෂයේදී ව්‍යාපාරයේ ලැබපු ලාභය රුපියල් ලක්ෂ 5යි. ව්‍යාපාර ලක්ෂ 5ක වගේ ලාභයක් ලැබුණේ. දැන් මේක මේ කල්පනා කරුවන්ට මදි. එයා ඇක්ෂන් ප්ලෑන් එකක් ගේනවා දැන්. මේ ලාභය වැඩි කරගන්න මෙයාල සාකච්ඡා කරනවා. ඊට පස්සේ අලුයි කල්පනා කරුවි පැත්තෙන් එනවා යෝජනාවක්. අපි අලුතෙන් ඇඩ්වර්ටයිස්මන්ට් කරමු ටීවී එකේ. ටීවී එකේ දැන් ඔය නිවුස් බලන වෙලාවට එහෙම නැත්නම් ඔය පුංචි ළමයි කවුරුත් බලන වෙලාවල් ඒ ආශ්‍රිතව අපි වැඩිපුර දැන් විපල කරමු කියලා දැන් ඔන්න යෝජනාවක්. මූල කළමනා කරොත් කියලා හරි කමක් අපේ account එකේ මුදල් තියෙනවා අපි දෙන්නම් කියලා. ඔන්න කාගේ තීරණය මත 21 අවුරුද්දේ අලවිය වැඩි කරගන්න, තමන්ගේ ආයතනයේ ජනප්‍රියත්වය ඉහළ නංවා ගන්න, තව අමතර වියදමක් කරලා දැන්වීම පල කරනවා රූපවාහිනී. ඊළඟට 21 අවුරුද්දේ ලාභය වැඩි වෙනවා රුපියල් 550,000. ලාභය වැඩි වෙනවා. 20 අවුරුද්දේ 105,000 ලාභයක් ලැබුවා. 21 අවුරුද්දේ ලාභය රුපියල් 550,000. ලාභය වැඩි වෙනවා. හැබැයි අර අමතර වියදම, ඒ කියන්නේ ප්‍රචාරණය සඳහා අමතරව දරපු වියදම රුපියල් 108,000. දැන් මොකද වෙන්නේ? දැන් මොකද වෙන්නේ? මෙයාගේ මූණ මොන වගේ වෙයිද? ඈ 20 අවුරුද්දේ තිබුණු ලාභය මති වෙලා අමතරව ලක්ෂ 8ක් වියදම් කරලා දැන් මේ බලන්න. ලාභය වැඩි උනේ රුපියල් 50,000. දැන් මේ මේකෙන් උතකර එයාට තීරණය කරන්න වෙනවා තමන් ගත්ත තීරණය හරි කියන්නේ අසාර්ථක. ඒ අසාර්ථකයි කියලා සීවිදි දසා ගන්න. එහෙම නැත්නම් දුවන කෝච්චර පරිද්දද? මේ වැරද්ද නිවැරදි කරන්න ඕන. වැරද්ද නිවැරදි කරන්න නම් 22 අලුත් ප්ලෑන් එකක්, මීට වඩා හොඳ දෙයක් කරන්න ආයේ මේ කල්ලිය සාකච්ඡා කරන්න. අන්න ළමයි, තමන් ගත්ත තීරණයක, තමන් කලින් ගත්ත තීරණයක සාර්ථක අසාර්ථකත්වය දැනගන්න නම් මොකද්ද කරන්න ඕනේ? එක එක අවුරුදුල ලාභය ගන්න කරන්න ඕනේ. ආදම්ක ප්‍රශ්නය නේද? එක එක අවුරුද්දෙන් අවුරුද්ද ආදම්ක ප්‍රශ්න අතර බලන්න ඕන ලාභය කීයද කියලා. ඒක සංසන්දනය කරනවා. ඉතින් කල්පනාකරුවෝ හැම අවුරුද්දකම මේ විදිහට ආදම්ක ප්‍රකාශය, තත්ත්ව ප්‍රකාශන ආදී වශයෙන් මේ මූල ප්‍රකාශන පත්තරේ එනතුරු පුල පුලා බලා සිටිනවා. කවුද හදන්නේ? මූල කළමනාකරු. ඉතින් මූල කළමනාකරු හරහා පහුගිය අවුරුද්දේ ආදායම් ප්‍රකාශන මේ මූල ප්‍රකාශන කට්ටල එනතුරු අනිත් අය නොවිසිල්ලෙන් ඉන්නේ. ඇයි? තමන් ගත්ත තීරණවල සාර්ථකත්වය හෝ අසාර්ථකත්වය දැනගන්න ඉස්සරහට කරන්න තියෙන සැලසුම්, ඉස්සරහ කරන්න තියෙන වැඩ ටික සැලසුම් කරන්න. හරි, ඒක තමයි අවශ්‍යතාවය ලියන්න. ඇල්මත් දැක්වීමට හේතුව.
දැන් ගන්නාලද කළමනා කරන තීරණවල ගන්නාලද කළමනා කරන තීරණවල සාර්ථක අසාර්ථකත්වය නැත්නම් සාර්ථකත්වය මම බැරිමුද එහෙම ලියමු ගන්නාලද කළමනා කරන තීරණවල සාර්ථකත්වය මැන බැලීමට හා ගන්නාලද කල්පනා කරන තීරණවල සාර්ථකත්වය මැන බැලීමට හා අනාගත කල්පනා කරන තීරණ ගැනීම අනාගත කල්පනා කරන තීරණ ගැනීම අනාගත කල්පනා කරන තීරණ ගැනීම පහසු කර ගැනීම සඳහා ඉගෙන තමන්ගේ ව්‍යාපාරයේ දැන් තියෙන තත්ත්වය දැනගත්තා ඉස්සරහට මොකද කරන්න කියලා සතුටුම හදන්න පහසු වෙනවා ඒකට මූල ප්‍රකාශන ඒ කියන්නේ ගිනුම් කරන තොරතුරු කල්පනා කරුවාට ඕන වෙනවා ඊළඟ කණ්ඩායම තව කණ්ඩායම තේමී ආයතනයේ වැඩ කරන සේවකයෝ දැන් කළමනාකරුවෝ සහ කළමනාකරණ නොවන සේවකයෝ කියලා කණ්ඩායම් දෙකක් ඉන්නවා හැමෝම මේ පොදු වේ සේවකයෝ කියන පුළුවන් කළමනාකරුවෝ කියන්නේ ව්‍යාපාරය පාලනය කරන අය යාළ කටුපත් ලබන සේවකයෙක් තමයි හැබැයි යාළන්ට අර ටික අමතර බරක් බලතලක් තියෙනවා නේද බල يعني අර වගකීමක් එනවා අනිත් පැත්තෙන් බලතලක් තියෙනවා දැන් ඊට පහළින් ඉන්න සේවකයෝ සහ හැමෝම පොදු වේ සේවකයෝ සේවකයෙක් වුණාම එයා කැමති වෙනවා තමන් වැඩ කරන ව්‍යාපාරය ලාභ ලබනවා ඇයි ඇයි ඒ ව්‍යාපාරය ලබන්නේ පාඩුවක් නම් සේවකයෝ එතන ඉන්න කැමති වෙන්නේ ඇයි අපේ වරප්‍රසාද අඩු වෙන්න පුළුවන් පඩි අඩු වෙන්න පුළුවන් සමහර වැටුපක් නොලැබෙන්නම පුළුවන් මේ ආර්ථික අර්බුදත් එක්ක සමහර ආයතන වැටුණා නේද කොරෝනා කාලේ වැහුණු සමහර කර්මාන්තශාලා තවමත් ආරම්භ වෙලා නැහැ ඒව එහෙමම වැහිලා ගිහින් ඊළඟට ආර්ථික අර්බුදයෙන් පස්සේ අරගල ක්‍රියාත්මක වුණා ආතර් මේ කොරෝනා වලින් පස්සේ අරගල ක්‍රියාත්මක වුණා ආර්ථික අර්බුද ආවා ඒවත් එක්ක තවමත් අලුතෙන් ආරම්භ වෙන ව්‍යාපාර වලට වඩා වෙන්නේ මොකද්ද වැසමින් පවතින ව්‍යාපාර පවතින ඉතින් මේ ව්‍යාපාර වැහෙන හේතුව මොකද්ද ආදායම අඩුවීම ලාභයක් ලබන්න නොහැකි වීම ඉතින් තමන්ගේ ආයතනය තමන් වැඩ කරන තැන ආදායම අඩු වෙනව නම් සේවකයෝ දන්නව මොකද්ද තමන්ගේ ජොබ් එක ෂුවර් නැහැ කියලා ඔව් දැන් මැසේජ් එක පුතාව රැකියා ස්ථිර භාවය නේද රැකියා සුරක්ෂිත භාවය සහවුරු කරගන්න මට ඒ වගේ අත්දැකීම් තියෙනවා කිහිපයක් මම කැම්පස් එකේ ඉන්න කාලේ මම චාර්ට් එකවුන්ටන්සි කරා ඉතින් මගේ සතියේ කිව්වනේ ඔඩිට් ෆර්ම්ස් එක වැඩ කරා කියලා ඉතින් අපි සමහර ආයතනවල ගිණුම් විගණනය කරන්න යනවා ඒ ගිණුම් විගණනය කරද්දී සමහර ආයතනවල ප්‍රධානීන් අපිත් එක්ක මුලින්ම මීටින් එකක් තියෙනවානේ දැන් එතකොට එයාලගේ ගිණුම් තොරතුරු හැම දෙයක්ම අපට ලැබෙනවා එයාලගේ ගිණුම් රහස් කියලා දෙයක් අපට නැහැ අපි ඉල්ලා සිටින හැම තොරතුරක්ම දෙන්නව එතෙන්දී සමහර හාම්පුතාල ඒ කියන්නේ අයිතිකරුවෝ අපේ බැගාපත්ත ඉල්ලන එක කාරණයක් කියලා සමහර තැන්වලදී අනේ සර් අපේ රියල් ඉන්කම් එක රියල් ප්‍රොෆිට් එක වැඩ කරන අය ඔයාලගෙන් අහුවට කියන්න එපා. අය අපි සේවකයන් එක්ක කටයුතු කරනවා. එතකොට සමහර සේවකයෝ දවස් දෙකක් ගියාම හිතවත් වෙලා මල්ලි කොහොමද ගැවුරු දෙත්තටම අපි බොසාගේ ලාභයක් තියෙනවද කියලා අහන අවස්ථාවක් තියෙනවා. සමහර ආයතන ප්‍රධානීන් මොකද කරන්නේ? සේවකයන්ට බොරු චිත්‍රයක්ම වපානවා. කම්පැනි එක ලාභ ලබනවා කිය. ඇයි? බොහොම අමාරුවෙන් අදගෙන යන්නේ. හැබැයි ඒ හාපු දන්නවා කම්පැනිය තමන් ව්‍යාපාරය පාඩු ලබනවා ලාභ ලබන්නේ අඩුවෙන් කියලා සේවකයෝ දැනගත්තොත් ඊළඟ දවසේම අලුතෙන් CV එකක් හදාගෙන අලුත් ජොබ් එකක් හොයාගෙන අලුත් ජොබ් එකක් හොයාගෙන ඒ ඉන්න පරණ සේවකයෝ ගියා කියන්නේ කොහොමත් තමන්ගේ ආයතනය වැහෙනවා බව ඒ හම්පුතල දන්නවා. අන්න සේවකයන්ට පවා රහසක් ඉදිරි ව්‍යාපාරේ ලාභේ තියාගෙන අවස්ථාවක් තියෙනවා.
ලාභ ලබනවා නම් තමයි ඒක වෙන්නේ ලාභ ලබනවා නම් පුළුවන් නෑ ඉතින් එහෙනම් මේ සේවකයෝ කියන අය ඔයා තුනක් එහෙමනේ නේද අපි කවුද කැමති ගිලන නැවක ඉන්න එහෙනම් තමන්ගේ කම්පැනිය තමන්ගේ වැඩ කරන ආයතනයේ හතර මූල්‍ය ප්‍රකාශන කිරීමේ සේවකයෝ උනන්දු වෙනවා එයාලා බලනවා තමන්ගේ කම්පැනියක කොච්චර ලාභ ලබනවා අනිත් පැත්තෙන් යා ලාභ ලබන සතුට වෙනවා ඇයි බෝනස් ලැබෙන්න පුළුවන් පඩි වැඩි වෙන්න පුළුවන් වෙනද පුංචි මාළු කෑල්ලක් අතර මුණ නම් දැන් කෑම ලොකු මාළු කුට්ටියක් කියලා පුළුවන් සමහර අය තමයි ලාන්ස් දෙනවා නේද ෆැක්ටරි වල එහෙම විශේෂයෙන්ම දෙනවා නේ කෑම වෙනද ප්ලේට් විතර නම් උදේට දක්වලා දැන් ටී එකක් කිල්ලන්න හැකියාව තියෙනවා ඇයි ප්‍රොෆිට් නේ ඒ විදිහට වරප්‍රසාද වැඩි කරගන්න වැටු වැඩි කරගන්න ඒ වගේ අවස්ථාවන් වැඩි කරගන්න සේවකයෝ කැමති වෙනවා එහෙනම් ලියමු රැකියාව සුරක්ෂිත භාවය තහවුරු කර ගැනීමට රැකියාව සුරක්ෂිත භාවය තහවුරු කර ගැනීමට හරි අපි තව කණ්ඩායමක් ලියාගමු ගනුදෙනු මේ ගනුදෙනු මූල ප්‍රකාශන කරේ උනන්දුවක් දක්වනවා ඇත්තද ඇත්තද ඔයා මේ වන විට බාණ්ඩ පිළිදී කියලා තියෙනවද මූල ප්‍රකාශන පරීක්ෂා කරලා ආ ව්‍යාපාරයක බාණ්ඩයක් පිළිදී ගන්න කියව ඔයා ඒ ව්‍යාපාරයේ මූල ප්‍රකාශන පරීක්ෂා කරන දෙක පිළිදී ගන්න හැනි හිතේ දේක කරන්න ඕන ඔව් හරි කරන්න ඕන හෙට අම්මා කිව්වොත් කඩේට ගිහලා සීනි කිලෝ ගේන්න හාල් කිලෝ පහක් ගේන්න කියලා කරුණාකර මුදලාලිකෙන් ඉල්ලන්න වගේ මූල ප්‍රකාශන දෙන්න. එහෙම කරන්න හැදී. මේ මේ කතා කරන්නේ විශේෂයෙන්ම ආයතනික ගාල්ල කරව ගන්න. ඒක වෙයි. දැන් හිතමු මෙහෙම. ඔන්න දැන් කොහමද මතක් වෙන්නේ? අපි වෙන එකක් කියමු. අපේ අපි වැඩ කරන සමාගමක් තියෙනවා සමාගමේ භාවිතයට අවශ්‍ය වෙනවා මෝටර රථ පහක් කාර් පහක් ගන්න. ඉතින් දැන් අපි සාමාන්‍ය ජීවිතයේදී පුද්ගලයේ වශයෙන් නම් මිල අඩු වාහන තියෙනවා මිල වැඩි වාහන තියෙනවා. එතකොට අපිට ගෙවන්න පුළුවන් මුදලට අපිට ආස හිතෙන වාහනේ අපි ගන්නවා. සමහර වෙලාවට අපිට පොඩි වාහනයක් පොඩි වාහන ගත්තාම මාරුටි තියෙනවා ඇල්ටෝ තියෙනවා වැගන්නාර් තියෙනවා නේද ඒක එක මාර්ගයේ මාදලිය වාහන තියෙනවා ඒකෙන් අපි හිතගිය වාහනේ නගන්න ඒ වුණාට අර ආයතනික මට්ටමින් ගියාම ඒ කැමැත්ත ආයතන ස්වභාවයන වල තියෙනවා ඒ වගේම මිල ගණන් සංසන්දනය කිරීම උත් කරනවා ඒ කියන්නේ අපි කෝලිෂන් ගේනවා කියලා කියනවා ඒ කියන්නේ මිල ගණන් ගේනවා මිල ගණන් කැඩවීමක් කරනවා A B C ආදී වශයෙන් අපිට ආයතන හතරක් තියෙනවා කියලා අපි හිතමු කරුවෝ මේ හැමෝගෙම අහනවා ඔයා විකුණන මෙන්න මේ සිලින්ඩර් ධාර්තාවේ තියෙන වාහනයක තොරතුරු අපිට එවන්න එතකොට A සමාගමෙන් B සමාගමෙන් C කියන සමාගමෙන් D කියන සමාගමෙන් තොරතුරු ගෙන්වා ගන්නවා අපේ ආයතනයට එයාලා සපේන භාණ්ඩවල විස්තර ඒකම අපි මෙයාලට කියනවා ඔයා ආයතනයේ ඔබ සමාගමේ පසුගිය අවුරුදු පහක මූල්‍ය ප්‍රකාශනය වන්න කියලා. ඇයි මේ? අපිට අපි මේ භාණ්ඩ මිලදී ගත්ත මොන වගකීම් සහිත වගකීම් කාලයක් ඕන නේද? වාහනය ගත්තම අපි සාමාන්‍ය බලාපොරොත්තු වෙනවා වගකීම් කාලයක්. තව අපිට ඕන වෙනවා ඒ භාණ්ඩ වලට අමතර කොටස් අමතර කොටස් ඕන තව අලුත්ටි අවශ්‍යතාවය තාක්ෂණික දැනුම ඕන වෙනවා හදපේ කාර්යය දැන් මේක හදන විදිය තාක්ෂණික දැනුම ඕන වෙනවා ඉතින් මේ දේවල් මේ අය අඛණ්ඩව සපයති කියලා වග බලා ගන්න කොහොමද අහුගේ අවුරුදු මූල්‍ය ප්‍රකාශන ඔලා බිදු මෙයා මේ තුන් දෙනාටම වඩා මේ B, C, D කියන තුන්දෙනාටම වඩා අඩුම මිල ඉදිරිපත් කළ තියෙන A කියන සමාගම. එයාගේ මෝටර් රථය ගැන හොඳ පෙනුමක් තියෙනවා මිල අඩුයි.
හැබැයි මේ සමාගමේ මූල්‍ය ප්‍රකාශන බැලුවම ආදායම් ප්‍රකාශනය බැලුවම පසුගිය අවුරුදු පහේම තියෙන අලාභ අලාභ තියෙන්නේ. අපි තාර්කිකව කැමති වෙයිද මේ වගේ තැනකින් කෝටි ගාණක් වියදම් කරලා මෝටර රට ගන්න? අනිත් අයට වඩා මිනාලු වෙයි. හැබැයි කම්පැනි අතීතය ගත්තම ඉච්චර හොඳ නෑ, සුබදායක නෑ. හිතානින්ද මේක වැහලා දාන්න. දැන් මෙයා කියනවා අවුරුදු 10ක වගකීම් කාලයක් දෙන්නම් අපේ මෝටර රටේට කියලා. හැබැයි අපට ෂුවර් නෑ වගකීම් කාලයක් දෙන්න මේ සමාගම ඉච්චර කාලයක් පවතීද කියලා. නේද? වගකීම් කාලයක් දෙන්න ඉච්චර කාලයක් පවතීද කියලා. මම අඳුරන ඔය මේ බාස් කෙනෙක් එකක් වයසයි එකක් කෙන අවුරුදු 60ක් 70ක් වෙන පයිප් බාස් කෙනෙක් කියන බාත්රූම් එහෙම අර බයිප් වැඩ සම්බන්ධව කියන්නේ එයා ලයිෆ් ටයිම් වරන්ටියක් දෙනවා කියලා තමයි වැඩ කරන්නේ. දැන් ජීවිත කාලෙම වැඩ කරනවා කියන්නේ. හැබැයි ඒ මනුස්සයගේ පෙනුම බැලුවම තව අවුරුදු 5ක් 10කට වඩා එහෙට යන්නත් බෑ වගේ කියන ඒ වගේ සමහර සමාගම් තියෙනවා සමාගම වැහෙන්න ඕන නෙමෙයි. හැබැයි ලොකු වගකීම් කාලයක් තියෙනවා. මිල අඩුවෙන් බාණ්ඩ විකුණු. තාර්කික ගැනීම කරුවෙක් නම් බාණ්ඩ වල මිල අඩු වුණා මේ වගේ තැන් වලින් මිල දී ගන්නෙ නෑ. ඇයි? ව්‍යාපාරයේ වහර දැම්මොත් ඒ වගකීම් කාලය අපට කාගෙන් ගන්නද? අමතර කොටස් කියලා කාගෙන් ගන්නද? හදපේ කාවත් ලොවෙත් නැත්නම් තාක්ෂණික ධර්ම කොහොමද හොයාගන්නේ පහසු වෙන්නේ? වාහනේ කරනවා. මූල්‍ය ප්‍රකාශන බලනවා ගන්න කරෝ වගේ අවස්ථාව. ඔයා මම ඒක කරන්නේ හරි දෙ ගියා පෑනක් ගත්ත සල්ලි ගෙවලා එතකොට මේ විකුණන කෙනාගේ හරි නිෂ්පාද පිටේ හරි අතීතයක් අපි හොය හොය ඉන්නේ නැහැ. හැබැයි එහෙම හොයන අවස්ථාවක් තියෙනවා. අර මහා පරිමාණ බඳු සිදු වෙන අවස්ථාවල විශේෂ. හරි. එළියම එනවා. ගන්න කරෝ නිසා කියන්න. ඇයි කියලා. අලවියෙන් පසු සේවා අලවියෙන් පසු සේවා ලබා ගැනීමට වෙළඳ ප්‍රතිඥා ඒ කියන්නේ අලවියෙන් පසු සේවා ලබා ගැනීමට ඊළඟට වෙළඳ ප්‍රතිඥා භාර ඒ කියන්නේ අර වගකීම් කාලයක් දෙන්නා කියලා පොරොන්දු වෙන වෙළඳ ප්‍රතිඥා භාර ඉටු කිරීමට ඇති හැකියාව මැන බැලීම සඳහා අලවිය පසු සේවා ලබා දීමට කමා වෙළඳ ප්‍රතිඥා භාර ඉටු කිරීමට ඇති හැකියාව සොයා බැලීම සඳහා හරි තව කණ්ඩායම් ණය සපයන ආයතන පස්වෙනි කණ්ඩායම ඇල්බති පාර්ශ්වයන් ණය සපයන ආයතන ඒ බැංකු වගේයි සමහර විට මේ කතාව අහන ඔයා තාම ධර්මයේ රැකියාවක් කරන්නේ නැහැ ආදායම් උපයන්නේ නැහැ නමුතාට ඇහිලා ඇති ඔගේ දෙමව්පියෝ පරිහිටියෝ අයලක් කළ අඳුරුන අය බැංකුවෙන් ණය ගන්නවා නේ බැංකුවෙන් ණය මුදලක් ගන්න නම් ඒ බැංකුවට අපි සනාථ කරන්න ඕන ප්‍රධාන දෙයක් තියෙනවා මොකද්ද අපේ ආදායම ණය සපයන්න ආයතන අපෙන් අහනවා ඔයාගේ ආදායම කොහොමද ආදායම කීය මවගෙන් කියනවා තව ටියුෂන් කරන්නේ මට ලොකු මුදලක් ලැබෙනවා මාසෙකට මට දෙන්න ලෝන් එකක් බැංකුව කෙලිම වගේ අහනවා මැනේජර් අහනවා ඉන්කම් ටැක්ස් කියවනවද නෑ එන ලෝන් දෙන්න බෑ. ඒක තමයි අපි වගේ වෘත්තිකයන් තියෙන ප්‍රධානම දේ. අපේ ආදායම සනාථ කරන නම් අපි ටැක්ස් ෆයිල් එකක් තියෙනවා. නේද? නැත්නම් අපිට පුළුවන් මේ ඔය එක එක ටියුෂන් ක්ලාස් වලින් බොරුවට බිලක් ගන්න. අච්චරයි මෙච්චරයි කියලා ලැබුණ කියන. අඳුරන ටියුෂන් කඩේ ආයතනයකට යනවා කියනවා ඒක ඇහිච්ච කරවට කියනවා මගේ නමට රුපියල් ලක්ෂ 5ක් මාසිකව දුන්න කියලා වැටුප් පාර්තාවක් හදලා දෙන්න.
තව ටවුන් එක තව එකකට යනවා එතනද කියලා ලක්ෂ 10ක් මාසයකට ඔයාගේ මුදල් ගන්නවා කියලා ලොකු පාර්තාවක් හදනවා කියලා. යාළුවනේ නේද? ඒක බාර ගන්නනේ. විධිමත්ව සකස් කරපු මූල්‍ය ප්‍රකාශන ඕන විගණනය කරපු. එහෙම නැත්නම් ආදායම් බදු ගෙවර බදු ලිපිකරු යාළුවා ඉල්ලනවා. අන්න ණය නොපෙන ආයතන අපේ ආදායම තහවුරු කරගන්න ප්‍රධාන වශයෙන් මූල ප්‍රකාශන බලන්න. ඇයි? ගත්ත ලෝන් එක ගෙවන්න බැරිද? බැංකුවට පාඩු වෙනවද? එහෙනම් අපේ මූල ප්‍රකාශන බලන ආයතන තීරණය කරනවා ලබන ලාභය මත එයා දෙන ලෝන් එක අපිට ගෙවන්න පුළුවන් වෙයිද බැරි වෙයිද? ඉතින් ප්‍රමාණවත් ලාභයක් ලබනවා නම් තමයි ණය සපයන ආයතන අපිට ණය සපයන්න කැමති වෙන්නේ. ලියන්න. සපයන ණය මුදල් නිසි පරිදි අය කරගත හැකිද යන්න දැන ගැනීම සඳහා. සපයන ණය මුදල් සපයන ණය මුදල් නිසි පරිදි අය කර ගැනීමට හැකිද යන්න දැන ගැනීම සඳහා පාර දෙතුන් දෙනෙක් එක උත්තරය වල තියෙනවා. හරි, ඒ අදහස හරි. මම කියන විදිහට මෙහෙමම ඔයාලට පාඩම් කරන්න ඕන නැහැ. අපි මේකද කියනවා ණය සුරක්ෂිතභාවය තහවුරු කර ගැනීම සඳහා. හා, කෙටියෙන් කියනවා ණය සුරක්ෂිතභාවය තහවුරු කර ගැනීම. ඒ කියන්නේ ඔයානම් බැංකුව ඔයාගේ ණය මුදල නැවත ලැබෙනවා කියලා තහවුරුවක් තියෙනවා මේ මූල ප්‍රකාශන බැලුවා. ණය සුරක්ෂිතභාවය තහවුරු කර ගැනීම. ඉතින් ඒක හිම ලියන්න පුළුවන් නැත්නම් සපේන නද ණය මුදල් පරිදි අය කරගත හැකිද යන්න දැන ගැනීම සඳහා. එමුති දෙක ලියන්න. එයා අදහස කියවනවා නම් හරි. මේවා අපිට සමහර වෙලාවල් වලදී මේවා නම් අපිට ආයතන දරන්න ඕනේ නැහැ මතක තියාගන්න නේ. සාමාන්‍ය මේවා හිතලා ලියන්න පුළුවන් මට්ටමේ ප්‍රශ්න. විභාගෙ ඉන්න පුළුවන් MCQ විදිහට. ඒක පේපරෙින් නෑ. පළවෙනි ප්‍රශ්න පත්‍රෙ මේ වගේ එකක් කියන පුළුවන් හිතන පුරන ප්‍රශ්න විදිහට. එහෙම නැත්නම් පහෙන් තත්වල ගන්න. ඇල්බන්ඩි පාර්ශ්වයන් අතරින් අයිතිකරුවන් ව්‍යාපාරයේ මූල ප්‍රකාශන කෙරෙහි ඇල්බන්ඩක් වීමට බලපාන ප්‍රධාන හේතුව වන්නේ අයිතිකරුවන් ව්‍යාපාරයේ මූල ප්‍රකාශන කෙරෙහි නැත්නම් කිරුම් පෙර තොරතුරු කෙරෙහි ඇල්බන්ඩක් ප්‍රධාන හේතුව වන්නේ කියලා කරුණු පහක් තියෙනවා. කල්පනයක තෝරන්න ඕන. මොකද යෙදවූ ප්‍රාග්ධනය ලාභ ලබා ඇද්ද යන වගේ දැන ගැනීමට මදි මදි ලාභ දෙකට වැඩක් නැහැ. කෝටියක් විතර කරලා රුපියල් 1000ක් ලබාවු. ඒක ලාභද? එහෙම නැහැ. යෙදවූ ප්‍රාග්ධනයට යෙදවූ මුදලට සරලම ලාභයක් ලබා ඇද්ද යන වගේ දැන ගැනීම. ඒක තමයි හේතුව වෙන්නේ. ඒ වගේ ලියන්න තෝරගන්න අපිට හැකියාවක් තියෙන්න ඕන. තව ආයතනයක් කියන්න. තව කණ්ඩායමක් කියන්න. රජය රජය හරි යමති ව්‍යාපාර ලාභ ලබනවා නම් ලොකුර කතා කිව් තියෙන්න ඕනේ. ලියන්න. බදු මුදල් නිසි පරිදි අය කර ගැනීම සඳහා බදු මුදල් නිසි පරිදි අය කර ගැනීම සඳහා බදු කිව්වම අපේ අය ගොඩාක් තාප කරනවා. ඇත්ත ඇති. අපේ රටේ වැඩිපුර අය කරන්නේ වක්‍ර බදු. නමුත් ඉතින් බදු අය නොකරන රාජ්‍යයක් රටක් ආර්ථිකයක් නැහැ. අර නොමල ගේකින් අප ටිකක් අරගෙන ඉන්න කියලා කිසා ගෞතමයට බුදුන් වහන්සේ දේශනා කළා වගේ සමහර පවුලවල ඉතර නම් ඒ තත්ත්වයේ තිබුණේ නැහැ. දැන් නම් තමන්ගේ හිතවතෙක් තමන්ගේ ඥාතියෙක් විදේශගත නව පවුලක් හොයා ගන්නත් අමාරු වෙන්නේ. අපි දන්නේ අපි හැමෝම දන්න කියන්නේ ඔයා දන්න කියන අය මම දන්න අය මගේ පවුලේ අය නේද සමීප යාළුවෝ ගොඩක් අය විදේශගත වුණා. හැම පවුලකම හැම පුද්ගලයෙක්ම දන්න හඳුන කෙනෙක් පිටරටක ඉන්නවා. ඉස්සර අපේ ගම්වල දැන් තමන්ගේ යාළුවෙක් අත ඉන්නවා නම් ඒකත් ලොකු නම්බුවක්. පවුලේ දරුවෙක් විදේශගත වුණොත් ඒ පවුල හරි නම්බුකාර පවුල. මේ පුතා එංගලන්තේ එමය කතාව. දැන් එහෙම එකක් නැහැ නේද? කිසිම තරාතිරමක වෙනසක් නැහැ. වෛද්‍යවරයෙක් ඉඳලා කම්කරුව දක්වා තමන්ගේ හිතවතෙක් විදේශගත වෙලා ඉන්නවා. විවිධ රටවල් වල. ඉතින් ඒ රටවල් වල කිසිම රටක බදු අය නොකරන රටක් අපිට හොයා ගන්න පුළුවන්ද? බැහැ. කම්කරුව පවා තමන් ලබන වැටුප මත බදු අය වෙනවා. මොකද අපේ රටේ තියෙන හේනේ බදු ගෙවන එකාගෙන් වැඩිපුර ගන්නවා නොගෙවන එකා නොගෙවම ඉන්නවා. අර නිසි පරිදි බදු අය කර ගැනීමේ ක්‍රමවේදයක් නැහැ.
නේද? අපේ ගිණුම් වලට එන මුදල් තවමත් විගණනය වෙන්නේ නැහැ. පොරපාරේ මුදල් අය يعني අපි තරම් කාසි හා නෝට්ටු පාවිච්චි කරන තරම් නේද? තවමත් දියුණු තාක්ෂණය තිබිලා අපේ වැටුප අපේ ගිණුමට එනවා වගේ ව්‍යාපාරිකයන්ගේ ආදායම් ගිණුමට යන විදියට නීති නැහැ. තවමත් කාසි හා නෝට්ටු පාවිච්චි කරන්න ඉඩ තියෙනවා. මට නම් තියෙන පෞද්ගලික හැඟීම පේරතේ තියෙන කාසි හා නෝට්ටු තහනම් කරන්න ඕනේ. ගෙවීම් කටයුතු සම්පූර්ණයෙන්ම බැංකු හරහා වෙන්න ඉඩ දෙන්න. එච්චරයිනේ. කඩේකට ගියා, ඔයා තෝරගත්ත බොරු ටිකට ඔයා ගෙවීම් කරන්න ඔයාගේ බැංකු පිරිම හරහා. එතකොට ඔයාගේ බැංකු පිරිම මුදල් අඩු වෙලා ව්‍යාපාරිකගේ බැංකු පිරිම මුදල් වැඩි වෙනවා. එතකොට අවුරුද්ද අවසානයේ මේ ආදායමින් වෙද ශතයක් ලෙස බැංකුව බදු අඩු කරලා ඒක රජයට යවලා ඉතිරි මුදල් තමයි වාර්ෂික අන්තර ගන්න දෙන්නේ. වැඩි ඉවරයි. බෙහෙත් ගන්න ගියාම ડોක්ටර් අපි සල්ලි දෙන්න ඕනේ. ડોක්ටර්ගේ account එකට transfer කරනවා. එතකොට මොකද වෙන්නේ? ඒ වෛද්‍යවරයාගේ ආදායම රජයට හොයා ගන්න පුළුවන් කිරුම හරහා. හරි සරලයි නේ. ඒ වගේ සරල දේවල් කරන්නේ නැහැ. ඒ වගේ සරල දේවල් කළාම ඒ කීටි හදන එකට පාඩු. හරි. ඉතින් එහෙම බැලුවම රජයක් බදු අය කරන ගන්න අය කිරීම කරන තාප කරන්න හොඳ නැහැ. ඒ බදු මුදල් වලින් තමයි අපි පුංචි කාලේ ත්‍රිഘോഷයක් කරේ. ඒ බදු මුදල් වලින් තමයි අපි පුංචි කාලේ සමහරට ඔයා තවම පාසල් පෙළ පොත් ගන්න. ඒ බදු මුදල් වලින් තමයි අපි ඉගෙන ගත්තේ. ඉගෙන ගනිමින් ඉන්නේ. ලෙඩ වුණාම බෙහෙත් ගන්න හොස්පිටල් එකේ ඇඩ්මිට් වුණා නම් ඔයා ඉගෙන ඉපදුනේ රජයේ රෝහල කළා. ඒ බදු මුදලින් තමයි අපි හැම දෙයක්ම කරේ. පරිශක්තීකරණය එන්නත පවා ගහගත්තේ ඒ බදු මුදල් වලින්. කොරෝනා වඩ බය මුල් ඉන්ජෙක්ෂන් එක පොරකකා ගහගත්තේ තුන්වෙනි එක ගහන්නේ කොහොම හැංගියා ගිහිටි ඒ බදු මුදල් වලින් ගියාම සල්ලි වලින් නේද එහෙම බැලුවම බදු මුදල් ආයෙ වෙන්න ඕන රටකට මම නම් හවුල් පිළිකවා විශ්වාස කරන දෙයක් අපි උපයන ආදායමේ කොටසක් අනිවාර්යෙන්ම අපේ රටේ යහපත දෙන්න ඕන පස්සේ දෙන්නේ ඒ උපයන ආදායම රජයේ වියදම් කරන ආකාරය මෙතන තමයි ගැටලුව තියෙන්නේ හරි ඉතින් එහෙනම් ඔයාලා කතා කරන්න ඕනේ රජයේ ව්‍යාපාර කේරියල් මම දක්වනවා බදු මුදල් නිෂ්පාදනය කරගෙන ඊළඟ කණ්ඩායම ලියමු අනාගත ආයෝජකී අනාගත ආයෝජකී ඒ කියන්නේ අපි එක්ක සම්බන්ධ වෙන බලාපොරොත්තුෙන් ඉන්න අය තාම සම්බන්ධ වෙලා නැහැ ඔයා ව්‍යාපාරයක් කරගෙන යනවා ඔයාගේ ව්‍යාපාරය ටිකක් දියුණු කරන්න වාට මුදලක් ඕන. ආ කැමති නැහැ බැංකුවෙන් ණය ගන්න. බැංකුවට ණය දෙන්නෙත් නැහැ. ඔයාගේ යාළුවෙක් ඉන්නවා. සල්ලි තියෙනවා. යාළුවෙක් ඉන්නවා. මචං මගේ බිස්නස් එක සම්බන්ධ අපි දැන් පාර්ට්නර්ෂිප් එකක් දාගෙන බිස්නස් එක අරගෙන යමු. යාළුවෝ ගොඩ නැගින් ඉතින් හරි මචං. මසාලේ දෙන්නම් කියලා දෙයි. හැබැයි ටිකක් විතර කපටි මොලයක් තියෙන තාරකික දැනුමක් තියෙන කෙනෙක් නම් යාළුවෝ කොහොම කිව්වත් කොහොමද මේ පහුගිය අවුරුදු වල ෆයිනෑන්ස් ස්ටේට් මන් හදලා තියෙන්නේ පොඩ්ඩක් මට බලන්න පුළුවන්ද ඔබ ප්‍රේලාක මට එව බලමු අනාගතේ අපි එක්ක සම්බන්ධ වෙන්න කැමති අය ඉන්නවා හැබැයි ඒ අය බලනවා අතීත වාර්තා සමහර ව්‍යාපාරික සමහර අවස්ථාවක් තියෙනවා පාඩු වෙන ව්‍යාපාරව තමයි ගන්නෙ ඒ අවස්ථාවක් තියෙනවා නැත්තේ නැහැ يعني සමහර ව්‍යාපාරයේ ගම්මලක් තියෙනවා ශූර බුද්ධියක් තියෙන මේ වගාකරු ඒ නැති බංකස්ථානයගේ පහළ වෙච්ච වගා භූමි ගන්න සමහර දැන් ඔය තේව වගා කරන පළාත්වල නේද දෙමව්පියෝ වලට ඒ වගේ අත්දැකීම් ඇති ඉඩමක් තියෙනවා ඒ ඉඩම නිසරු වෙලා වගා කරපු තේ වලින් දැන් අස්සොන් ලැබෙන්නේ නැහැ අයිතිකරෝ කැමති නැහැ මේක දැන් දියුණු කරන්න යා විකුණනවා ඔගේ පාඩු වෙන ව්‍යාපාර පාඩු වෙච්ච වගා ගන්න තවත් ඒ ගමේම තවත් අය ඉන්නවා ඒ අරගෙන අවුරුද්දෙන් දෙකකින් ඒක වල දාලා ගන්නවා එහෙමත් කියනවා සමහර ව්‍යාපාරිකයෝ පාඩු වෙන ව්‍යාපාර ගන්න කියනවා. ඒ කියන්නේ ඒකත් මූලික කාසින බලන තීරණය කරන්නේ. අන්න. ගොඩක් වෙලාවට කරන්නේ මොකක්ද? අර හවුල් ව්‍යාපාරයක් වගේ නා ලාභ ලබන්න පුළුවන් තරම් බලන තමන්ගේ මුදල් යොදවන්නේ. ඉතින් අනාගත ආයෝජකයෝ මූලික කාසින කෙරෙහි ඇල්මක් දක්වන මොකටද? අනාගත ආයෝජන තීරණ ගැනීම. කියන්න. මෙයාල ඇයි ඇල්මක් දක්වන්නේ? අනාගත ආයෝජන තීරණ ගැනීම සඳහා ඒ කියන්නේ ව්‍යාපාර මුදල් යොදවනවද නැද්ද? මේ තීරණය ගන්න නම් එයා මූලික කාසිය තමයි බලන්නේ. එහෙනම් යාළුවෝගේ ෆ්‍රෙන්ඩ්ෂිප් එක නෙමෙයි.
කීලක කණ්ඩායම. තරඟකරුවා. තරඟකරුවා. තරඟකාරී ආයතන. ලියන්න හේතුව. වෙළඳපොළ තම ව්‍යාපාරයේ රැඳී තිබෙන ස්ථානය දැන ගැනීමට. නැත්නම් තම වෙළඳපොළ කොටස පිළිබඳව දැන ගැනීම. එහෙම ලියන්න. තම වෙළඳපොළ කොටස පිළිබඳව දැන ගැනීමට. එහෙම පුළුවන් නැත්නම් තම වෙළඳපොළ තම ව්‍යාපාරයේ රැඳී තිබෙන ස්ථානය දැන ගැනීමට. එකම ව්‍යාපාරය කරන ආයතන කීපයක් තියෙනවා. කවුද අංක එක? දැන් ටීවී චැනල් වලින් හැමෝටින් හැමෝම කියන අපි තමයි අංක එක කියලා නේ. අපි ටීවී චැනල් 10ක් අරන් බැලුවොත් ඒ 10ම වගේ උටි ජනප්‍රිය වෙන තුන හතරම කියන අපි තමයි අංක එකේ නාලිකාව කියලා. හැමෝම අංක එක කියන සමහර. එහෙම වෙන බෑ. ප්‍රායෝගික වෙන අඩු වෙන එහෙම නේද? සමාජය බැලු ගත්තොත් වැඩිම ධනයක් තිබෙන වැඩිම ගනුකරු ප්‍රමාණයක් රැඳී තිබෙන නේද වැඩිම ශාඛා ජාලයක් තියෙන මේ වගේ බලනවා කවුද මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉහළින් මේ ඉන්නේ අංක දෙකේ ඉන්නේ කවුද අපි ඉන්නේ කොතනද අපි ඉන්නේ අංක දෙකේ අංක දෙකේ යන හැම කතාවක් කරනවා අංක දෙකේ ෂෝක් කියලා ඉන්නවද නෑ අංක එකට යන්න කොහොමද උත්සාහ කරන්නේ අංක දෙකේ ඉඳගෙන හදිසියවත් අංක තුනට ඉන්න එක අපිව පහු කරගෙන ගියෝ. එහෙනම් අංක තුනේ ඉන්න කෙනා අපිට අභියෝගයක් වෙන්නේ කොහොමද? අංක එකට යන අංක එකේ ඉන්න කෙනාට අභියෝගයක් කරන්නේ කොහොමද? ඒ සම්තුම් හදන්නේ කොහොමද? තමන්ගේ ව්‍යාපාරයේ මූල ප්‍රකාශන වගේම අනිත් තරඟකරුවන්ගේ මූල ප්‍රකාශනත් බලනවා. තමන් හා සමානව ව්‍යාපාර කරන අනිකුත් අයගේ මූල ප්‍රකාශන අධ්‍යයනය කරනවා. අධ්‍යයනය කරලා බලනවා. තමන් කොතනද ඉන්නේ? ඒකෙන් ඉස්සරහට ගෙනියන්න නැත්නම් ඉන්න තැන රැක ගන්න මොනවද කරන්න ඕන සරසම් කියලා හදා. ලියන්න. වැරද පොළ කොටස දැන ගැනීම නැත්නම් වැරද පොළ තුල තමන්ගේ ව්‍යාපාරය රැඳී තිබෙන ස්ථානය දැන ගැනීම. ඔය ඇති. ඔය ඇති. ඉතින් මේ වගේ ඇල්මති පාක්ෂවය දැමරන්න හැමෝම බලන්නේ එකම ක්‍රිප්ටලය. නේද? ඉතින් ඒ කියන්නේ ගිරුම් වාර්තා කිව්වම නිකන් කියනගේ ගොල සෙට් එකක් නේ. ආ මේක ආදාන ප්‍රකාශනය, ආ මේක සත්‍ය ප්‍රකාශනය, මේක හිමිකම් සත්‍ය ප්‍රකාශනය වගේ කඩදාසි කිහිපයක්. එකම කඩදාසිය එක එක අය බලන කෝණය හරි වෙනස්. මෙයා බලන්නේ තමන්ගේ ධනය ඉතුරු වෙලා තියෙනවද? මෙයා බලන්නේ ගත්ත තීරණ සාර්ථක වුණාද කියලා. මෙයා බලන්නේ ලෝකමාරු වහගත ජොබ් කට රකේද කියලා නේද එකම කඩදාසිය දිහා ඒ තොරතුරු බලලා එයාලගේ අභිමතාර්ථ වෙනස් අභිමතාර්ථ වෙනස් හරි එහෙනම් ඒ හැමෝටම ගැලපෙන ආකාරයට මේ මූල ප්‍රකාශන හදන්න ඒකයි මේකේ තියෙන වැඩේ නේද ඒ කියන්නේ එකම ලේඛනය හදන්න ඕන එක එක කල්ලි කණ්ඩායම් වල හැමෝටම තොරතුරු ලැබෙන ආකාරය. අන්න එතන තමයි අපි මේක විශේෂත්වයට කරගන්න ඕනේ. ගිරුම් කරන්නේ බහ බැරෑරුම් විශයක් වෙන්නේ. බැරෑරුම් කියන්නේ අමාරු කියන එක නෙමෙයි. නමුත් අර වගකීම් සහගත කියන්නේ ව්‍යාපාරයක් ගත්තම දැන් මට යද්ද කිව් කියනවා. මම ධන කාර්යාලය වල එක්කෂන් සේවය කරන නිසා. විශේෂයෙන්ම ගොඩක් ආයතන වල දැන් මම මුලින්ම ගිරම් කරණයට අදාළ උපාධිය හදාරනවා ඉන්පසු මම චාලිත කම්පස් කරලා අර ඔඩි ට්‍රේනින් කෙනෙක් විදිහට වැඩ කරනවා එතනදිත් මම ගිරම් කරන පරිසරයේ වැඩ කරන්නේ ඊට පස්ව මම පෞද්ගලික ආශ්‍රයේ ඇසිස්ටන්ට් කවුන්ටර් කෙනෙක් විදිහට වැඩ කරනවා ඒ පුංචි පුංචි කාලවල් කාලවල නේ අවසානයේ මම අවුරුදු 5ක් වගේ කාලයක් රජයේ ගණකාධිකාරී සේවය වැඩ කරනවා يعني ගාමාණි කවුන්ටර් කෙනෙක් ඒ හැම තැනකදීම මට එක අත්දැකීමක් හැම තැනකදීම අත්විඳිනවා මොකක්ද දන්නවද එකවුන්ටන්ගේ වචනය එකවුන්ටන් කියන දේවල් අනිත් අය බොහොම ඉහළින් විශ්වාස කරනවා කියන්නේ දැන් මම අන්තිමටම සේවය කරේ කර්මාන්තහ වාණිජ සමාත්‍යංශේ ඉතින් එතෙන්දී අර ඉහළ නිලධාරීන්ගේ සාකච්ඡාවලදී මුලින්ම මොනවා හරි ප්‍රොජෙක්ට් එකක් ගැන මොනවා හරි තත්ත්වයක් ගැන ගෙවීමක් සම්බන්ධව අපේ මුදල් තත්ත්වය අහන. එතෙන්දී අපි කියනවා අපේ ගිණුම මෙච්චර බැලන්ස් එකක් තියෙන්නේ. ඔය වැඩේට මෙච්චර මුදලයි වෙන් වෙලා තියෙන්නේ කියලා. කිසිම කෙනෙක් ඒ ගැන ආගමන්ට් එකක් නැහැ.
අපි දහිත මෙහෙම අපි අමාත්‍යාංශ වර්ධනය වාහනයක් ගන්නවා. මම කියනවා අපිට තියෙන ප්‍රතිපාදන අනුව කියන වාහනය ගන්න සල්ලි නැහැ. තව අමාත්‍යාංශක ප්‍රධානී වෙන අමාත්‍යාංශ ලේකම් සෙක්‍රටරි වෙන ක්‍රමයක් කරහා එහෙම නැත්නම් මුදල් අමාත්‍යාංශ කරහා ප්‍රතිපාදන ගන්න පුළුවන්ද කියලා අහනවා. අපි කිව්වොත් බැහැ, මේ තියෙන තත්ත්වයන් මේ තියෙන මේ මේ නීතිය අනුව මේක කරන්න බැහැ කිව්වොත් ඒ තරම් විශ්වාස කරනවා. ඇයි ඒ? ගිණුම් කරණය හරහා තොරතුරු නිපදවන මේ ගණකාධිකාරීවරු මේ හැමෝටම පොදුවේ සමානව සලකලා සමානව තොරතුරු ලබා දෙනවා කියලා යාළුවත් තියෙනවා ඉහළ පිළිගැනීම. ඒක ඇතුවේ කවුන්ටර් කෙනෙක් වෙනවා කියන එක ගමේ සමාජයේ අපි සාමාන්‍ය ජීවිතයේදී කවුන්ටර් කිව්වම කවර සමහර අය දන්නේ නැහැ. හැබැයි ඔය මූල තේස් ව්‍යාපාරික කලන්ති කියන වෘත්තීය මට්ටමේ වෛද්‍යවරු ඉංජිනේරු ඒ වෘත්තීය මට්ටමකට ගියාට පසුව තාරට කවුන්ටර් කෙනෙක් කිව්වම ඉහළ පිළිගැනීමක් තියෙනවා. එයාගේ වචන එයාගේ අදහස් අනිත් අය බොහොම සාවධානව අහනවා. ඒක හරි අමුතු අත්දැකීමක්. මේ මගේ පුංචි සේවා කාලයකට මම පවා තියෙනවා. මට වඩා ජ්‍යෙෂ්ඨ අතිරේක ලේකම් වල ලේකම් මුගෙන් පස්සේ අතිරේක ලේකම් මට්ටමේ ආයෙ ඉන්නවා. අමාත්‍යාංශික පැත්තම ලේකම් පස්සෙ එතනින් ඉන්නවා. අතිරේක ලේකම් කියලා වෙනම නිලධාරීන් සඳහන්. වෙන වෙන තේස්ත වලින් ඉගෙනගෙන වෙන වෙන කටු කරන්නේ. එයාල මූල කටු ගැන දන්නේ නැහැ. ඉතින් මට වඩා ජ්‍යෙෂ්ඨත්වයෙන් වැඩි, මට වඩා පළපුරුද්දෙන් අධ්‍යාපන සුසුම් වලින් වැඩි මම හැබැයි කවුද? එවැනි අතිරේක ලේකම් වල පවා මාව හමුවට එනවා. මට කෝල් එකක් දීලා රුවන් මේක මෙහෙම කරනවද කොහොමද කරන්නේ කියලා අදහස් ගන්නවා අපි. සර් මෙහෙම තමයි මේක වෙන්න ඕනේ කිව්වොත් ඒකම තමයි යාල කරන්නේ. අර ඒ යාලත් තියන අය ශේෂ්ත්‍රයේ තියන පිහිල පිළිගැනීම ඒක මම ගත්ත දෙයක්ම නෙමෙයි. මම හදාගත්තම දෙයක්ම නෙමෙයි. ඒ කියන්නේ accountant කෙන් නියම පිළිතුර ගන්න පුළුවන්. මොකද මිනිහා තමයි හැමදේම දන්නේ. මුදල් තත්ත්වය ගැන, මුදල් සම්බන්ධ නීති පිටි ගැන, ඒ ආයතන වල ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම ගැන හැම දෙයක්ම ඉහළම දැනුමක් තියෙන කෙනා account. අන්න ඒ නිසා මෙන්න මේ මූල්‍ය ප්‍රකාශන හදනවා කියන්නේ බොහොම බැලෑරුම් වෙනවා. වා හරියටම මේ විෂය දැනගෙන ඉන්න ඕනේ. ඒකයි ගණකාධිකාරීවරයෙක් විරේකට තියෙන විභාග පවා ඉහළ තරඟකාරීත්වයක් තියෙනවා. ලකුණු දීමේදී ඉහළින්ම අර ලකුණු තත්ත්වයේ වාගේ ප්‍රශ්න වලට අදාළ උත්තර සැපීමේ ඉහළම ගුණත්වය පරීක්ෂා කරන්නේ ඒක. ඇයි? ඔයා අඩු සුසුකම් වලින් අර පෝස්ට් එකට ගියොත් මොකෝ වෙන්නේ? එහෙම් පිටි මායතනය බිමට අදින්න වෙනවා. අපේ ශරීරයක රුධිරය කියන්නේ කොයි තරම් වැදගත් දෙයක්ද? දන්නවද නේද? රුධිරය කියන්නේ කොයි තරම් වැදගත් දෙයක්ද? ලේ කියන්නේ. ව්‍යාපාරික රුධිරය කියන්නේ මුදල්. ව්‍යාපාරයක් හදා පවතින මුදල කියන සාධකයේ අතිශයින්ම තීරණාත්මකයි. දැන් අපේ රටේ වෙලා තියෙන දෙයක් නේද? අපේ රට මොකද උනේ? ඕල්ද්‍ර සම්පත් තියෙනවා. ඕල්ද්‍ර වැඩ කරන සේවකයෝ සම්බලකයක් ඉන්නවා. මොකද නැති උනේ? මුදල. මුදල් නැති වෙච්ච ගමන් මොකද උනේ? සම්පූර්ණයෙන්ම අපේ රට අවුල් විය වුණා. ඉතින් ඒ දේ ව්‍යාපාරයකට වෙන්න නම් මොකද වෙන්න ඕනේ? අදක්ෂ මූල කළමනාකරුවෙක් පින් විතරයි ඕනේ. අදක්ෂ මූල කළමනාකරුවෙක් හිටියොත් ඒ ව්‍යාපාරයට ආගිය අතක් ඇති වෙනවා. අන්න ඒ නිසා තමයි ගණකාධිකරණය සම්බන්ධව පාඨමාලාවලට ඉහළ පිළිගැනීමක් තියෙන්නේ. ඒ පාඨමාලාවල ගුණත් ඉහළ මට්ටමේ තියාගන්න අර ටිකක් විතර අනෙකුත් කෝසස් වලට වඩා අමාරු පේපර් වෙන්නේ. සංකීර්ණ ප්‍රශ්න වලට අපිට මුහුණ දෙන්න වෙන්නේ. ඉතින් ඒ නිසා අපි අතරින්ම තමයි ඊළඟ කවුන්ටර්ල බිහි වෙන්නේ. ඔයාල අතරින්ම තමයි ඊළඟ ගණකාධිකාරීවරු බිහි වෙන්නේ මේ සමාජයට. ඉතින් තියාගන්න. කවුන්ටර් කෙනෙක් වෙනවා කියන්නේ හැමෝටම කරන්න පුළුවන් ජොබ් එකක් නෙමෙයි. පයිලට් කෙනෙක් වගේ, වෛද්‍යවරයෙක් වගේ, ඉංජිනේර කෙනෙක් වගේ ඉහළම සුදුසුකම් තියෙන අර ප්‍රතිපත්ති වශයෙන් ගත්තම තමන්ගේ වෘත්තීමේ මට්ටම ගත්තම බොහොම බොහොම උසස් තනතුරක් මම ඒ ජීවිතේ සමුහරගෙන ගොඩක් කල් මම 2018 න් පසුව ගණකාධිකරණ රැකියාවත් හැරුණා. ජොබ් එක කරේ අවුරුදු 5යි දැන් ජොබ් එකෙන් අයින් වෙලා අවුරුදු 5කට වඩා කාලයක් ගත වෙලා තියෙනවා. දැන් ඇත්තටම මම ගරු කරනවා ඒ වෘත්තියට. අතවත් ගරු කරනවා. පොරොත් ඉන්නව නැත්තේ නැහැ. ආයුධ ලාභ ලබන්න පුළුවන්.
කියන්නේ පෞද්ගලික අංශයේ රාජ්‍ය අංශයේ එකවුන් කරන සමහර අය වංචාවන් කරනවා ආයතනයේ මුදල් හොරකම් කරනවා පෞද්ගලික අංශයේ තියෙන ඕරතර මම දැකලා තියෙනවා මම අත්විඳලා තියෙනවා මම විගණනය කරලා දැක හොයලා තියෙනවා ඒ ඇවිල්ලා ඉතින් ඒ එයාගේ ගත පැවතුම් සමස්තයක් වශයෙන් ගත්තම එකවුන්ටර් කෙනෙක් කියන්නේ බොහොම නිර්මල පිරිසිදු පුද්ගලෙක් වෙන්න ඕන ඒ වගේමයි එයාට ඒ ආයතනයේ තියෙන පිළිගැනීම හරි අතිරිමත් මතකෙදිත් හරි ආසයි මටේ ජීවිතේ හරි අපි ඒක අමතක කරමු දැන් අපි යමු ඊළඟ ප්‍රශ්නයට දැන් මම කියමින් හිටියේ මොකද්ද අපි මේ ඉස්සරහට ඉගෙන ගන්න විෂය අපි මේ ඉස්සරහට ඉගෙන ගන්න විෂය කියන්නේ ව්‍යාපාර ශාස්ත්‍රයේ අතිශයින්ම ඉහළින්ම පිළිගැනීම ලක් කර විෂයක් මෙතනින් ඔයා ආසාවට චාර්ටර්ඩ් කවුන්ටන් කෙනෙක් වෙන්න කවුන්ටන්ස් කරොත් මේ අපි දිනුම් කරන විෂය ඉගෙන ගන්නා දේ තවත් පුළුල්ව වැඩි කරලා ඉගෙන ගන්න. ඒක ව්‍යාපාරයක තීරණාත්මක දැනුමක්. හොඳ දක්ෂ කවුන්ටන් කෙනෙක් ඉන්නවා කියන්නේ ව්‍යාපාරයේ අර රුධිරය පාලනය කරන හොඳම හර්ධ වස්තුවක් අතරම කියන්නේ. එනිසා මේ දැනුම හරි තීරණාත්මකයි ව්‍යාපාරයේ. ඒ වැදගත්කම ඔළුවේ තියාගෙන මේ විෂය ඉගෙන ගන්න. නිකන් මේ මාවට කියාට විෂය නිර්දේශ දාපු එකක් නෙමෙයි. වැඩි වන්නේ ඔයාලගේ අතර නම් බලන්න කොමස් කරන අය එක එක විෂයන් සංකලනය කරනවා IT කරනවා වගේ එහෙම නැත්නම් ස්ටාර්ට් කරනවා වගේ කවුද ඒවයි ඉකවුන්ටින් කරන්නේ ඔයා IT කරන කෙනෙක් BSO ඉකෝන්නේ දඩු කරන්නේ කොමස් කරන කෙනෙක්ගේ එකවුන්ටන්සි හරලා IT කරන්න හිතන කෙනෙක් ඉන්නවද නෑ කිව්ව කඩකුත් නෑ ඔය විෂයන් තුනට පෑහෙන කොහොම සංකලනයක් නෑ කරුම් හෝ ආජීටි කරනවා නම් ඒ කරන්නේ කොහොම හෝ බීඑස් හරි ඊතරම් දේරුනේ දරකත් තමයි නිසා මේක බොහොම නම්බු පිට කර ගන්න ඕන විෂයක් ඒ වගේමයි ඔයාගේ පැත්තේ අද හිතා ගන්න වගකීම් සහගත වෙන්න ඕන මේ විෂයයට බොරු කරලා ඉගෙන ගන්න බෑ මම කියලා දෙනවා කියලා බලාගෙන ඉඳලා ඉගෙන ගන්න බෑ ගණන් හදන්න ඕන මේ විෂයට ගරු කරන්න ඕන බය වෙන්න ඕන බය කියන්නේ බුදු අම්මෝ එකවුන්ටින් මට නම් බෑ කියලා දුවන වැඩ වෙන්නේ හැදුවේ නැත්තම් මම ගණන් හැදුවේ නැත්තම් මම විනාසයි පිරිවැඩ පන්ති වල ගියේ නැත්තම් මම විනාසයි විනාස වෙනවම තමයි අයියෝ මේ පාඩම බෝරි මම මේ පාඩම බලන්න ඊළඟ පාඩම බලන්න එහෙම බෑ මේ විෂයත් මේ විෂයත් එක්ක එහෙම බෑ මම මේ පාඩමට ආස නැහැ. මේ පාඩමේ නමට මම කැමති නැහැ. හවුල් ව්‍යාපාර. ටිකක් පරණයි වගේ. මම මේ ගණන් හදන්නේ නැහැ. මට මේ පාඩම ඕන නැහැ. එහෙම මේ සබ්ජෙක්ට් එකේ එක එක පාඩම් හලලා අමතක කරලා අඩු තක්සේරුවක් කරලා ඉගෙන ගන්නවට බෑ. ඒක එක මේ මේ විෂයට එක්ස්පර්ට් කරන්න ඕන. ගොඩක් ගරු කරන්න ඕන. ඒ වගේමයි ඔයාගේ ප්‍රතිපත්ති තියා ගන්න. ඔයාට ප්‍රතිපත්ති හදන්න මම උදව් කරනවා. එකක් තමයි අද අපි ගණන් හදන්නේ නැහැ. අද හදන ගණන් ටික ඊළඟ දවසේ පන්ති දෙන්න කලින් හදන්න ඕන තව අවස්ථාවක්. ඒක ක්ලාස් එකේ මම ළඟට ඇවිත් බලනවා. මේ සතියේ හදන ගණන් පහද ඒ පහ ඊළඟ සතියේ පාඩමට යන්න කලින් ඊළඟ සතියේ පන්ති සහභාගී වෙන කලින් තව එක වතාවක්වත් කියලා තිය හදන්න ඕන. එහෙම නැත්නම් පුතේ මේ වැඩේ කරන්න බැහැ. ගිනුම් කරන්නේ කියන්නේ පළපුරුද්දත් එක්ක ගොඩනගා ගන්න විෂය. ඔයා මේ ගිනුම් කරන්නේ ඒ සාමාර්ථකර යනවද? ඒ යන්නේ මගේ හැකියාව වෙන්නේ මේ. ඔයාගේ පළපුරුද්ද මත පළපුරුද්ද මත ඒ කියන්නේ සර් අපි විභාග අවුරුදු කීපයක් එහෙම නෙමෙයි ගණන් හදලා පළපුරුද්ද හැදෙන්නවා තනියම ගණන් හදලා මම පන්ති කාමරේ තියාගෙන ඔයාත් එක්ක ගණන් 100ක් හදනවා මම බෝඩ් එකේ හදනවා බලාගෙන ඉන්න කියලා ඒකත් එක්ක උත්තර ලියන්න කියලා මම ඔයාත් එක්ක ගණන් 100ක් හදනවා වැඩක් නෑ ඔයා මගෙන් දැනුම අරගෙන ඔයා මම පැහැදිලි කරන දේෙන් ඒ ප්‍රශ්නේ විසඳන දැනුම අරගෙන තනියම ගණන් හදන්න. අන්න එතන තමයි පළපුරුද්ද එන්නේ. එහෙම නැත්නම් ගුරුවරයෙක් ළඟ තියාගෙන සමහර විට ඔය හෝම් සිටින් ක්ලාස් නේ කියන්නේ ගෙවල් වලට ගුරුවරු ගෙන්නලා ඉගෙන ගන්නවා. ඉතින් සමහර ලාවට ගුරුවරු මොකද කරන්නේ? හදන හතන ගානක් පාසා ළමයට මෙහෙම ලියන්න, අතන ලියන්න, මෙතන ලියන්න, ආ උතරනේ මෙතන ලියන්න, ඔබ කපලා මෙහෙම හදන්න කියලා කියලා දෙනවා. ඌ ඉගෙන ගන්නෑ. යයි ඉගෙන ගන්නෑ. මමත් කොහොමද ඉතින් ක්ලාස් කරා කැම්පස් යන කාලේ මම ගණන් හදේ වරම සමහර වෙලාවල් වලදී සමහර අම්මලා ඉතින් කම්පේන් කරනවා
කතාදා කැහෙන්නේ නැහැ නේද? දීයකෝ මම කටහඬ ඇහෙන්න කොහොමද මම ගාන හදන ළමයට පවරලා නේ තියෙන්නේ. ඉතින් ඒක මම මොල්ට කරනවා. ගාන හදලා කරනවා තමයි යාළුවා අඩපාඩු කියලා දෙන්නේ. සමහර අම්මලාට ඒක හොඳ නැහැ. සමහර අම්මලා බලාපොරොත්තු වෙනවා ගුරුවරයෙකු පුටුවේ වarnාම ඒ පැය දෙක පුරාවටම අර FM channel එකක් වගේ කතා කරනවා කතා කරනවා කතා කරනවා. ඒ කියන්නේ explain කරන්න පැහැදිලි කරන්න ඕනේ. ඒක හරියට වැඩක් නෙමෙයි. ඉතින් ඒ වගේ මම බලාපොරොත්තු වෙනවා ඔයා තනියම ගණන් හදනවා කියලා. ඒ කියන්නේ තනියම කියන්නේ විෂය පාඩමල් සිලබස් එක දීලා ගණන් හදපියව කියලා කියන්නේ නැහැ. මම පාඩම පැහැදිලි කරනවා. ඒක හොඳට සාදානම් අහගෙන ඉන්නවා. ඒ ඉගෙන ගන්න ගණන් ටික නැවත වතාවක් තව වාරයක් ගෙදර තනියම හදන්න ඕන ඔයා. හදලා මාත් එක්ක හදපු උත්තර ටික සංසන්දනය කරලා බලන්න ඕන තනියම හදපු වාරයේදී උත්තරේ හරියට ආවද කියලා. පන්ති හදපු එකත් එක්ක. ඒ සොයන් විවරණයත් එක්ක තමයි ඊළඟ දවසේ පන්ති දෙන්න ඕනේ. රෙකෝඩි බලනත් එහෙමයි. නිකන් අර ටීවී සීරීස් එකක් බලාගෙන බලාගෙන යනවා වගේ එක රෙකෝඩින් එකක් ප්ලේ කරා ඒක උනකම මම ඊළඟ රෙකෝඩින් ප්ලේ කරා එහෙම එහෙම නිකන් සතියෙන් නැත්නම් දවසෙන් දෙකෙන් මාසෙම රෙකෝඩින් ටික ප්ලේ කරා එහෙම හරියන්නේ නැහැ. එහෙම වැඩක් නැහැ මේ ඔන්ලයින් පාස්. මම පළවෙනි රෙකෝඩින් එකේ හදන කරන් ටික තනියම තව වතාවක් හදලා ඒක පුහුණු අරගෙන තමයි ඊළඟ රෙකෝඩින් ප්ලේ කරන්නේ. අපි සරලව ගියට පා කරමු. දැන් අපි ඊළඟ කොටසට යමු. right. මම පස්වංක හතරට දැන් යනවා. පස්වංක හතර. මම කතා කරමින් අප කොටසකටත් එක්ක සම්බන්ධයි. ගිනුම් කරන්නේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. ගිනුම් කරන්නේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. දැන් මේක ලියන්න ඕන නැහැ. තලම හිතන්න අපි අර කිව්වා කනතුරු කත්තේ ඉන්නවා නිෂ්පාදක කල්පනාතරුවේ නිෂ්පාදක කල්පනාතරුවේ කියන ඔයා තමයි ඔය කර්මාන්ත ශාලාව සම්පූර්ණයෙන් මෙහෙවගෙන පොන් සත්‍යේ බාහන නිපදවන්න මහන්සි වෙන කෙනා සේවකය යදවල අමුද්‍රව්‍ය පරිසං ඇතුව අර පිළිමැස්සේ පාවිච්චි කරන හොඳම සත්‍යේ බාහන නිපදවන්න මෙයා ලොකු දායකත්වයක් දෙනවා. මානව සම්පත් කල්පනා කරනවා. එයා තමයි දක්ෂ සේවකයෙක් බඳව ගන්න, එයාලා පුහුණු කරන්න, එයාලගේ වැටුපත් තීරණය කරන්න ඒ පේනවා. මානව සම්පත කියන්නේ සේවකයෙක් පරිපාලනය කරනවා කියන. ඊළඟට පළවි කල්පනා කරනවා. අම්මෝ එයාගේ දැන් එයා තමයි හතර පාඩ විකුණන්නේ නේ. මෙයා හැදුවට වැඩක් නැහැ නේ. මෙයා විකුණන්නේ. හදපුව විකුණ ගන්න බැරිනවා. එතන බලොත් නේ. එහෙනම් මෙයා ලොකු ටෝල් එකක් ව්‍යාපාරය කරන කෙනෙක්. මූල්‍ය කළමනාකරු. ඒ කියන්නේ කරන අධිකාරීවරයා. එනවා පේනවා. ගුහාවක් වගේ ඔෆිස් එකක් ඇතුළේ රිංග ගන්නවා පේනවා. කෙනෙක් කිවැනි කතාවකුත් නැහැ. උදේ ආවම රෑට ඕෆ් වෙලා හවස ඕෆ් වෙලා නැකන් ඔෆිස් එකේ එහෙම හැදිලා මානව සම්පත් කළමනාකරු නා. හතර වටේ දුවනවා. ෆැක්ටරි එකට ගියාම HR මැනේජර්ස්ලා සමහර අය නම් ඉතින් සීට් එකෙන් ගලව ගන්න හරිය අමාරු. නමුත් ඒ HR ෆීල්ඩ් එකේ අය සාමාන්‍යයෙන් ඉතින් අර අනිකුත් අය HR නේ හියුමන් රිසෝස් නේ මිනිස්සුත් එක්ක ගැටෙනවා නේද? සම්බන්ධ වෙනවා. සමහර කලමනාකරුවෝ නිෂ්පාදන කලමනාකරුවෝ මල්ලි පුතේ මචං වාරෙන් බං කියාගෙන නේද? ඒක මිනිසුන් එක්ක ගොඩ සම්බන්ධතාව තියෙනවා. එකවිට උදේට එනවා සීට් එකේ වාඩි වෙනවා. කොල කෑලි ටිකක් ඉස්සරහ නැත්තම් චෙක් පොතක් තියාගෙන කුකුක ගා ඉන්නවා. මේ මනුස්සර නිකන් නෙමෙයි. තව ස්ටාෆ් එකක් ඉන්නවා. විශාල වැටුපක් ගෙවනවා. ලොකු වෙනමක් ආයතනය කරනවා. මොකටද මෙහෙම එක? මේ අංශයක් මොකටද? දැන් මේ මූල කර්මනාකරු තමයි ආයතනයේ ගිලම් කරන කටයුතු පවත්වාගෙන. ගමේ සිදර කඩයක් හිටන. මුදලාලි මහත්තයලා ව්‍යාපාරය දියුණු කරගෙන එනවා. මුදලාලි ගිණුම් කරන සම්බන්ධව දැනුමක් නැහැ. ඔන්න ඔඩිට් ෆර්ම් එකකට කියනවා අපේ ව්‍යාපාරයට මේ මූල වාර්තා ටික හදලා දෙන්න කියලා. ලොකු මුදලක් ඉල්ලනවා. මුදලාලි බලනවා යකෝ. මම මේ මාසයක් තිස්සේ නැහිලා නැහිලා හම්බ කරන සල්ලි මට කොච්චර දෙන්න ඕනද ගිණුම් හදන්න කියලා. එහෙම ඉදලා යාළ සමහරලාට ගිණුම් හදන්නෙත් නැහැ. ගිණුම් හදන්නෙත් නැහැ. ගිණුම් කරන්නේ පාවිච්චි කරන්නෙම නැහැ. හැබැයි අපි සාමාන්‍යයෙන් කියනවා ගිණුම් කරන්නේ අත්‍යවශ්‍ය දෙයක් කියලා.
ඇයි දරුවෝ එහෙම කරන්නේ? ඔෆිස් වල ලොකු ස්පේස් එකක් ඔය කිලුම් මාංශයට ඈ මූල කළමනාකරණයට වෙන් වෙනවා, ස්ටාෆ් එකට වෙන් වෙනවා, ලොකු මුදලක් ඔවුන්ගේ වැඩපොළ වෙන් කරනවා. මොකද්ද මෙයාලගේ කියන සේවය? මෙයා නම් බාණ්ඩ එක විකුණනවා පේනවා, මෙයා සේවක මෙහෙවනවා පේනවා, මෙයා බාණ්ඩ බාණ්ඩ නිපදවනවා පේනවා, වැඩි ඕනේ ආරක්ෂක අංශය ගන්න. එයාලත් මේ සේවයක් කරනවා පේනවා. මෙයා කරන දේ පේන්නේ නැහැ. එහෙනම් ඇයි ලොකු මුදලක් දින මෙයාව තියාගෙන ඉන්නේ ව්‍යාපාරයක්? මොකටද මේ? කලින් කිව්වා වගේ ව්‍යාපාරයේ රුධිරය හසුරවන්නේ කවුද? එහෙනම් ගොඩක් වෙලාවට accountant වලට ගෙවන වැටුප ගැන අනිකුත් අයගේ තියෙන මතිමතාන්තර සමහර ආයතන accountant ට තියෙන ගරු සැලකිල්ල පිළිබඳව අනිත් අයට තියෙන මතිමතාන්තර accountant ගේ ජීවිතය කරපු සමහර දන්නවා සමහර ශේෂ්ඨයන්ගේ එල්ල වෙනවා චෝදනාව අපි තරම් වැඩක් කරන්නෙත් නෑ නඩුගේ ගණ අපි තමයි මේ දාඩි මාංශයෙන් කොල්ලු ටික දාගෙන එහෙම මහන්නේ හදන්නේ අපි තමයි මේ කට්ට කාගෙන මේව විකුණන්නේ මුන් මේ සීට් වල ඉඳගෙන වැඩ අපිට තව පාඩම් තව පඩි ගන්නවා විතර මුන්ට කියන්න ඕන ෆීල්ඩ් එකට බහැල බලන්න ඈ ප්‍රොඩක්ට් එකක් විකුණ ගන්න අපි තරම් කට්ට අපි කන කට්ට වෙන එකෙක්වත් දන්නේ නැහැ මෙයාලම උදේට එනවා හවසට එනවා ඔෆිස් එනවා විතර ඕ තමයි දැන් වල ලෝක යුද්ධ වගේ ඇයි මෙයාට වඩා වැඩි පහසුකම් මෙයාට ලැබෙන බව දන්න නිසා ඒ වුණත් ඇතුළාන්තයක් අත්තම නියම ස්වභාවයක් අත්තම මෙයා ලොකු සේවයක් කරනවා ඒක තමයි අපි අහන්නේ ලියමු පළවෙනි අවස්ථාවේ ඉගෙනුම් කරන අවස්ථාව එක ව්‍යාපාරයේ මෙහෙයුම් ප්‍රතිඵලය ව්‍යාපාරයේ මෙහෙයුම් ප්‍රතිඵලය මූල්‍ය සත්‍ය පිළිබඳව අවබෝධයක් ලබා ගැනීමට ව්‍යාපාරයේ මෙහෙයුම් ප්‍රතිඵලය දෙක මූල්‍ය සත්‍ය පිළිබඳ අවබෝධයක් ලබා ගැනීමට සමහර ව්‍යාපාර තියෙනවා ඉහළ ලාභ ලබනවා හැබැයි එක වර්මයව අහෝසි වෙනවා එහෙම අවස්ථාවක් තියෙනවා ව්‍යාපාරයේ ලොකු ලාභයක් ලබනවා හැබැයි අයිතිකරුවෝ තීරණය කරනවා ඊළඟ මොහොතේ මේ ව්‍යාපාරය වසාද වන්නත් වෙනත් ව්‍යාපාර කටයුත්තකට යන්න ඇයි මේ ලෝක ප්‍රවණතා අනුව එයාලා ඇනලයිස් කරලා බලනවා දැන් ලාභ ලැබුවට ලබන අවුරුද්දේ ඊළඟ අවුරුද්දේ මේ වැඩේ මේ විදිහට කරගෙන යන්න බැහැ ඒක අලෙවි කළමනාකරු දන්නේ නැහැ. සමහර වෙලාවට කළමනාකරු ෂොක් වෙනවා. ඇයි මේ ප්‍රොෆිට් ලබන කම්පැනිස් පහන්නේ? ඇයි මේ ප්‍රොෆිට් ලබන ගන්න පුළුවන් භාණ්ඩ නිෂ්පාදනය නතර කරන්නේ? උදාහරණ කියලා කිව්වොත් මෙහෙම තව අපේ ලෝක ප්‍රවණතාවක් තම කියනවා. දැන් ඉදිරියේදී මෝටරද ශේෂ්ත්‍රයේ දැන් තමයි සිදුවෙමින් පවතින ප්‍රණාලිය මොකක්ද? මෝටරද නිෂ්පාදන ශේෂ්ත්‍රයේ දැන් මොකද්ද වෙමින් පවතින්නේ? විද්‍යුත් මෝටර රථ නිෂ්පාදනයේට ප්‍රමුඛ ස්ථානය දෙන්න දැන් ගොඩක් රටවල් පෙළඹෙනවානේ අපේ රටේ නම් කොහේ වෙනකොට ගොඩක් කාලයක් සමහර රටවල් වල දැන් තමයි අලුත් නිවාසයක් හදන්න නම් අවසර ගනිද්දී අනිවාර්යයෙන්ම සෝලර් පැනල් එකක් ස්ථාපනය කිරීමේ පහසුකම් ටික තියෙනවා නැත්නම් ඒ ගේ හදන්න දෙන්නේ නැහැ ඒ කියන්නේ ඉස්සරහට සූර්යාලෝකයෙන් තමන්ගේ මෝටර රථය චාර්ජ් කරගෙන වැඩට යන තමයි යුගයක් හදන්නේ රටවල් පෙට්‍රල් වස්තන්දනේ يعني ඩීසල් පෙට්‍රල් දහනය අවම කරන්න දැන් ගොඩක් රටවල් පෙළපෙනවා දැන් මේ නීති රීති එහෙම ගොඩක් රටවල් වල හැදෙද්දි මෝටරද නිෂ්පාදකයට මොකද වෙන්නේ ඩීසල් වාහන පෙට්‍රල් වාහන නිපදවීමේ ව්‍යාපාර ටික ටික සීමා කරන්න වෙනවා අන්න ඒ දේ දකින්නේ මුල කල්පනාකරුවත් එක්ක සාකච්ඡා කරනවා අලෙවි කල්පනා කරු බලනවා යකඩ හොඳට විකිනන වාහන නේ නතර කරන්න මේ හදන්නේ අනාගතය දකිනවා අපි ලබන ලාභය ටික ටික අඩු වෙනවා මෙහෙම ප්‍රතිඵල කියන්නේ ලාභය මෝල් සත්‍ය කියන්නේ ව්‍යාපාරයේ ධනය ඒක කල්පනාකරණය කර ගන්න නම් ඉස්සරහට තීරු తీරන ගන්න නම් දිනුම් කරන්නේ ඕන ඒකයි කිව්ව එක මෝල් ප්‍රතිඵලය මෝල් සත්‍ය කියලා දර ගැනීම දෙක ඒක උහාරය අතර දෙවෙනි එක සෝරි අනාගත ආයෝජන තීරණ ගැනීම පහසු කර ගැනීම
දැන් පැහැදිලි කරේ මූල ප්‍රතිඵලය මූල ශක්තිය දැන ගැනීමට දෙක අනාගත ආයෝජන තීරණ ගැනීම පහසු කර ගැනීමට තුන බදු ගෙවීම වැනි නීතිමය අවශ්‍යතා මාතෘකාව වේග වැඩි වගේ නේ පළවෙනි කාය කියනවා පැහැයොම් ප්‍රතිඵලය මූල තත්ත්වය පිළිබඳව දැන ගැනීම දෙක අනාගත ආයෝජන තීරණ ගැනීම පහසු කර ගැනීම තුන බදු ගෙවීම වැනි නීතිමය අවශ්‍යතා ඉටු කිරීම බදු ගෙවීම වැනි නීතිමය අවශ්‍යතා ඉටු කිරීම කියන්නේ නීතියම කියනවා ඉන්කම් ටැක්ස් කියවන්න කියලා නිකන් ටැක්ස් කියවන්න බෑනේ නිකන් අර පන්දු දානවා වගේ අපි ගිණුම හදන්නවා මේ ගිණුම් කට්ටලේ හතර තමයි ඒකත් එක තමයි නියම ආදායම් බද්ද අපි කියවන්නවා ඉතින් අපිට මෙහෙම ප්‍රතිඵල දැනගන්න ඕන උනේ නැතත් අනාගත ආයෝජන තීරණ ගන්න ඕන නැතත් රජයේ බදු ගෙවද්දී ගිණුම හදන්න ඕන ඒ කියන්නේ ගිණුම් කරණයක් පවතිනුනේ ව්‍යාපාරය තුළ ඔන්න වගේ ප්‍රධාන අවස්ථාවෙන් පිට ගිණුම් කරණය අවස්ථාවට ඉන්න පුළුවන් අම පළවෙනි දාස කිව්වා වගේම අදත් මතක් කරනවා මේ විෂය නිර්දේශයේ අංග සම්පූර්ණ දැනුමක් වාට මගින් ලැබෙනවා හැබැයි අර විෂය නිර්දේශයේ තියෙන පාඩම් පෙළ ගැස්ම ඒ ආකාරයෙන්ම අනුමාත්‍රිකා සහිත සියල්ලම ඒ අනුත් පිළිවෙල ඉගැන්වීම මම කරන්නේ නැහැ. කියන්නේ අර තව ඉස්සරහට යද්දී පාඩම් පැහැදිලි කරගෙන යද්දී මේ ටියුට් එක සාකච්ඡා කරලා ඒක ටිකක් අහුරු වෙනවා. ගිණුම් කරන්නේ හා ඒ අවස්ථාවේ කියලා සති ගණන් මාස ගණන් අපිට සාකච්ඡා කරන විෂය කරු කියලා. හැබැයි මම ගත්ත බොහොම සීමිත කාලයක් විතරයි ඒක සම්පූර්ණ කරන්න. තව දේවල් තියෙනවා විභාගයේදී ප්‍රශ්න පත්‍රයේදී ප්‍රශ්න නැගෙන තව විෂය කරුණු තියෙනවා අපි ඒව ඉස්සරහට කරමු වෙනත් වෙනත් පාඩම් එක්ක මේ ප්‍රශ්න ටික ආවරණය කරගෙන යමු හරි ඊළඟට මම ටියුට් එක ගත්තොත් ඔයාලා ලැබෙන තියෙන ටියුට් එක මේ තියෙන්නේ ඒකේ මහා අමුතු දෙයක් වෙලා තියෙනවා මොකද මේ කෙටි සටහන් ටිකක් ඇවිත් තියෙනවා මෙන්න මේ කෙටි සටහන් දැක්කම ඔයාලට හිතේ මේ පාඩම් කරන්න ඕනද කියලා නෑ මේකක්වත් පාඩම් කරන්න එපා මේව දුන්නේ මේ කෙටි සටහන් වල තියෙනවා අපි අර ගිණුම් කරණයේදී විතරක් සාමාන්‍ය භාවිතයේදී පාවිච්චි නොකරන වචන දැනිලි බොල්නයි අගරු චෙක් මේ මූල ශේෂ්ත්‍රයේ පාවිච්චි වෙන වචන. ඉතින් මෙතන ඉන්නවා මේට පෙර වාණ්‍ය විෂය හදාරපු නැති අය. අලුතෙන්ම ඕලෙවල් පන්තියෙන් කොමස් කරන්න ආවා. මේ දරුවත් මේව ගැන දන්නේ නැහැ. සමහර අය මේට පෙර ඒලෙවල් කළා. හැබැයි ගණිත අංශයෙන්, ජීව විද්‍යා අංශයෙන් වෙන ශේෂ්ත්‍රයන් කියනවා. සමහර වැඩි හිටිය අය ඉන්නවා නේද? මේ බැච් එකෙත් ඉන්නවා කියලා ආරංචි. මටත් වඩා වැඩි මල්ලයි ඉන්නවා නේද සංගුණ අමුත්තා වගේ කැමරාව ඔෆ් කරගෙන මේ ඉන්නේ නෑ ඒක හැම දෙයක් නේ හැම අවුරුද්දකම ඉන්නවා අපේ මැච් එකක ඉන්නවා වැඩි හිටියයි කියන්නේ රැකියා කරන රැකියාවේ උසස් වීමක් ගන්න උසස් පෙළ පාස් කර ගන්න ඕන තවම උසස් පෙළ සමත් වෙලා නෑ එහෙම නැත්නම් රහුල අදින විදිහම පාරිකය මේ මට වඩා හොඳ ආදායම් ලැබෙන ව්‍යාපාරිකය විශාල දේපල අත්පත් කරගත්ත ව්‍යාපාර කිහිපයක් එකවර පාලනය කරන ආර්යාර්ථ නිෂ්පාදක කර්මාන්තශාලාද පවත්වාගෙන ව්‍යාපාර මහතුන් අපිට හම් වෙලා තියෙනවා. එයාලගේ දරුවන් ඒට අනිද්ද උසස් පෙළ පන්තිවල ඕලෙවල් පන්තිවල ඕලෙවල් ලියන මට්ටමේ දරුවෝ ඉන්නවා. ඉන්නේ. එයාලට මේ විෂය පිළිබඳව දැනගන්න ඕන. වාණිජ විෂයන් කියන්නේ ඉකෝන් ගැන මොකද තමන් නියෝජනය කරන ශේෂ්ඨ තමන් ඉන්නේ ව්‍යාපාර ක්‍රමී. හැබැයි ආර්ථික විද්‍යාවේ මොනවද ව්‍යාපාර ගැන ඉගෙන ගන්න තියෙන්නේ. ගිනම් කරන්නේ කොහොමද අපිට මේ ව්‍යාපාර වලට ආදේශ වෙන්නේ? ඒ අර ලොකු අවබෝධයක් නැහැ. තමන්ගේ ව්‍යාපාරයේ ඇකවුන්ටන්ට් ගෙන් ඒව අහගන්න බෑ. මොකද අයිතිකරු තම වාණි විෂයන් ගැන දන්නේ නැහැ. තමන් යටතේ ඉන්න සේවකයෝ ඒව ගැන අවබෝධයක් ඇතුව ඉන්නේ. ඉතින් අයිතිකරුවෝ බයයි. තමන්ගේ සේවකයන්ට තමන් නොදන්නා බව දැනගන්න. ඒකර සේවකයෝ පාලනය කිරීම පහසුයි. ඉතින් ඒ අය ඒක සම්බන්ධ වෙලා උසස් පෙළ සමත් කරන්න, වෙනත් පාඨමාලා කරගන්න,
අවස්ථාවන් හදාගන්න. ඉතින් මේ හැමෝම අද අලුතෙන් අහන මුලින්ම දකින වචන තියෙන්න පුළුවන්. ඒ වචන ඔයාට තේරෙන ආකාරයෙන් පැහැදිලි කිරීමක් තමයි ඔය කෙටි සටහන් වල කරන්නේ. ඒවා කරුණාකර කටපාඩම් කරන්න එපා. මට ඔය කෙටි සටහන් දෙන වැඩි තමයි ඉස්සර මුල් කාලේ කැමැත්තක් තිබුණේ නැහැ. හැබැයි ඔය පන්ති කරගෙන යද්දී සමහර පන්ති වල ඉන්නවා විශේෂයෙන්ම මම කිව්ව දෙක අය වැඩිහිටි අය. අපේ ෆිසිකල් ක්ලාස් පවා එන වැඩිහිටි තමයි. එයා අවුරුදු 25 30 වගේ නම් වයස අය පවා අපේ ක්ලාස් වලට එනවා. ඒ අය කීප දෙනෙක් කරපු දෙයක් මට ඔළුවට ආවා. මොකද්ද? අන්තිමෙන් නුඹේ පන්ති ළමයිකුත් කරගෙන ආවා. ගෙදරදී වැඩ කරගෙන යද්දී එයා නොදන්නා වචන කොලේක ලියනවා. ඒ කොළ හරි අමුතුයි යාර නිකන් අර බෙහෙත් සුන්දු වගේ. ඒ චූටි පත්මි පත්තිරු වගේ නිකන් චූටි කොළ කෑල්ලක් ඉරාගෙන ඒකේ චූටි අකුරෙන් එයා වැඩ කරගෙන යද්දී එයාට එන ගැටලු අහනවා. ඉතින් දවසක් අහනවා සර් ගැනුම් හා ගැනිලි අතර වෙනස. අපේ ටියුට් එකේදී කියනවා එක වචනයක් ගැනුම් කියලා. තව එකක් තියෙනවා ගැනිලි කියලා. මේ දෙකේ තමයි අපිට පැටලෙනවා. දැන් දෙකයි කොමස් කරන නැත්නම් මේ වෙනවත් accounting class කිය කෙනෙක් hinawi. මේවත් අහන දෙන ප්‍රශ්නද ඕමුද කියන්නේ. AI විශ්ව තවම අලුතෙන් හදාගන්න අය. ගැනුම් කියන්නේ මොකද්ද? ගැනිලි කියන්නේ මොකද්ද කියලා අපි පැටලෙනවා. මයික පැහැදිලි කළා. ඒක පැහැදිලි කරන්න ඕන. පුංචි එවු කොයි තරම් නම් බහතරන වයස අපේ ප්‍රශ්න අහනවාද? මට දරුවෝ ඉන්නවනේ. මම ඒක දන්නවා. තාත්තේ. කෙතෙල් ගහේ ඇයි කෙතෙල් ගහ ගෙඩි අහු ගමන් ඇයි ගහ කපන්නේ? දීපන් පුත්තර. මම උදේ ඉතින් කෙතෙල් ගහේ ඉතින් කෙතෙල් කෙනක් කවම ආයේ එන්නේ නැහැ. අඹගහේ එහෙම නෑ නේද තාත්තේ? අඹගහේ අපිට ගෙඩි දෙනවනේ, රඹුටන් ගහේ එනවනේ. ආයේ ගහ කපන්න ඕන නෑ. කෙතෙල් ගහේ එන්නේ නෑනේ. ඉතින් අපිට මේ සාමාන්‍ය ජීවිත අපි දකින දේවල් මදුරු වෙයි රැට විතරක් එන්නේ. දීපල් පුත්තර මැස්සු රැට කොහෙද ඉන්නේ? අපි හිතුවද පුංචියුන් හිතනවා අපි ඇත්තටම කල්පනා කරාද මේ ඔය මැස්ස කොහෙද නිදාගන්නේ, මෙයාලා කොහොමද එතකොට රැට ගත කරන්නේ කියලා අපි හිතන්නේ නැහැ. පුංචි උන් හිතනවා. ඒක මොකද ඒ ශේෂ්ඨට යා අලු යා අලුතෙන් දකිල දේම. අන්න ඒ වගේ තමයි ඉලුම් කරන අලුතෙන් වෙන අයට අර තේරෙන විදිහට පැහැදිලි කරන්න ඕන. දේවාපියට කියන්නේ මේ කෙටි සටහන් මොකද වාණිජ විෂය පිළිබඳ අවබෝධයක් තියෙන වැඩි කියලා මේ චූට් බලයි. එතකොට මට බණි මගේ ගැගුම කිය සතියේ. මොකද ඔය කෙටි සටහන් වල තියෙන්නේ ඒ වචනයට අදාළ නියම නිර්වචන නෙමෙයි. ඔය කෙටි සටහන් කියලා තියෙන්නේ වචනයට අදාළ නියම නිර්වචන නෙමෙයි. ඔය ටියුට් එකේ පළවෙනි පිටුව දැක්ක ගමන් මට බයින අය ඉන්නවා. මොනවද මේ උගන්වලා තියෙන්නේ? ඒ වත්කම් කියන්නේ ව්‍යාපාරේ සම දේපල. ඔය එහෙම නෙමෙයි වත්කම් නිර්වචනය කරන්නේ. ඔයා කාට කියන්නේ ධාර්ම ඉන්ස්ටිටියුට් එකේ ඉඳලා අහගන්න කියලා වත්කමක් නිර්වචනය කරනවා. මීට වඩා ලොකු නිර්වචනයක් තියෙනවා. වත්කම් කියන්නේ ව්‍යාපාර දෙපළ. ඔහොම ලිව්වොත් හොඳට තියෙන්නේ. ඒක බණේ පළවෙනි නිර්වචන දැක්ක ගම. මොකද වා කරන්න ඕනේ? එයා එක එකතු වෙලා මට හොඳටම බණේ. අනේ නෑ එහෙම නෙවෙයි මේක මතක තියාගන්න දුන්න එකක් විතරයි. ඒක කියන්නේ නැහැ. හොඳට බණේ. ඒක එයා සතුට වෙනවා. හරි. ඒ වගේ මේක කටපාඩම් කරන්න. හැබැයි අවශ්‍යතාවයක් ඒ සමහර අයට කොමස් සර්කල්සයි කරන අයට මේ වචන ගැන අවබෝධයක් තියෙනවා. අලුතෙන් වෙන අයට මම මට පුළුවන් ආකාරයට මේ ඔයාට අලුතෙන් මේ විෂය තුල හමු වෙන වචන වල තමයි පැහැදිලි කිරීමක් දුන්නේ. ඒක හිතේ තියා ගන්න. හයි. ඊළඟ පිටුවේ තුන්වෙනි පළවෙනි පිටුවේ ඔය කතන්දරේ තියෙනවා. මම ටියුට් එක ස්ක්‍රීන් එකට ගන්නවා. ඊළඟ පිටුවේදී ගිනම් කරන ක්‍රියාවලිය ගැන අපි සාකච්ඡා කරමු. මේ ගිනම් කරන ක්‍රියාවලිය දැන් මේක අපි අර ඉගෙන ගන්න තියෙන අර පාඩම් වල නියම පෙළ ගැස්ම නෙමෙයි.
ගිණුම් කරන ක්‍රියාවලියක් කියන්නේ මොකද්ද? ඊළඟට මූලික සටහන් එහෙම නැත්නම් උපයෝගී පොත් කියන්නේ මොකද්ද කියලා ඔන්න කතා කරනවා. ඊළඟට ඒ ගඳුරු සඳහා ආදාළ මූලාශ්‍ර ලේඛන, මූලික සටහන් පොත් ඒ පිළිබඳව වගුවක් තියෙනවා. මේක නම් අපි දැනගන්නවා මම පැහැදිලි කරන්න යනකොට. ඊළඟට අපි ඒ සම්බන්ධව ගණන් කීපයකුත් හදමු. හදලා ගිණුම් කරන සමීකරණය කියලා පාඩමකට යන්නයි හදන්නේ. ගිණුම් කරන සමීකරණය. දැන් අපි ඊළඟ ඔන්ලයින් පන්තියේදී මෙන්න මේ ගිණුම් කරන සමීකරණය කියන පාඩම තමයි ආරම්භ කරන්නේ. එහෙනම් මේ කොටසට මොකද වෙන්නේ? දැන් අපි අද පළවෙනි ප්‍රශ්න හතර සාකච්ඡා කරන අතර කරා. ඊට පස්සේ කෙටි සටහන් කියලා ඒවා කටපාඩම් කරන්න ඕන නෑ කිව්වා. අවස්ථාවක් හොත් බලාගන්න විතරයි දුන්නේ කිව්වා. ඊළඟ කොටස වෙන්නේ ගිණුම් කරන ක්‍රියාවලිය. මේ ගිණුම් කරන ක්‍රියාවලියට තේ පැහැදිලි කිරීම මම ඔන්ලයින් පන්තිය කරන්නේ. මේක බොහොම සරල කොටසක්. අද කතා කළාගේ බොහොම සරල කොටසක්. ඉතින් ඒ සරල කොටසට දාලා රෙකෝඩින් එක ඔයාලගේ වට්ස්ඇප් ගෲප් එකට ලැබෙනවා. ඊළඟ සඳුදා දවසේ මම මෙතනින් පටන් ගන්නවා. කොතනින්ද? ගිණුම් කරන සමීකරණය. ගිණුම් කරන සමීකරණය. එතනදී ඒ සමීකරණයට යන්න ඕන මූලික කරුණු ටික මම අද පොඩ්ඩක් පැහැදිලි කරලා සාකච්ඡා කරන්න අතර ගන්නවා. තමයි අපි දැන් නියම ගිණුම් කරන කොටසට යනවා ලබන සතිය. ඒ කියන්නේ ගිණුම් කරන සමීකරණයක් ගොඩනගලා ඒකේ තියෙන සම්මතාවය ඉගෙන ගන්න යනවා. එතනදී ඔයා අද ලබන සතියේ වෙනතුරු වැඩ කරන්න පොඩි උදව්වක් දෙන්නම්. අපේ විෂය තුළ පාවිච්චි කරන වචන පහක් පිළිබඳව. එකක් වත්කම්. නිලම් කරණයේදී අපි පාවිච්චි කරනවා වත්කම් කියලා වචනේ. වත්කම් කියලා හඳුනාගන්නේ ව්‍යාපාරයක් සතු වත්කම්. ඒ කියන්නේ දීපල් මොනවද? මුදල්, ගොඩනැගීම, ඉඩම්, යන්ත්‍ර, මෝටර් රථ, තොගේ, ඒ කියන්නේ විකුණන්න තියාගෙන දේවා, පක්කා, ව්‍යාපාරයේ දීපල්. ඊළඟට තව වචනයක් අපි හඳුනා ගන්නවා වගකී. ඒ කියන්නේ බැඳී කෙනෙක්ට පොරොන්දු වෙලා තියෙනවා. බැඳී වගකීම ඉරුම් කරන තරුව ගැන මූල්‍ය මේ බැඳී. අපි බැංකුවකින් ණය මුදලක් ගන්නවා. බැංකුවකින් ණය මුදලක් ගත්තම අපි තැන්කියු කියලා ආවට හරියනවද? නෑ, ඒක ගෙවන්න ඕනනේ. බැංකුවට ගත්ත මුදල ආයෙ ගෙවන්න ඕන. අන්න ඒ ගෙවන්න තිබෙන ශේෂ අපි කියනවා බැඳී වගකීම. උදාහරණයක් වොත් බැංකු ණය. බැංකු ණය. තව බැංකු අයිරා කියලා දෙයක් තියෙනවා. බැංකු අයිරා. ඒ කියන්නේ ඔය අහලති ඔය චෙක්පත් ගඳුරු කරන ගිණුම් විශේෂයක් තියෙනවා ජංගම ගිණුම් කියලා. ජංගම ගිණුම් කියලා ගිණුම් විශේෂයක් අපි බැංකුල ආරම්භ කරනවා. එන ව්‍යාපාරිකයෝ අර චෙක්පතකින් ගෙවීම් කරන්නේ ජංගම ගිණුමක්. ඒ ජංගම ගිණුමේ ශේෂයට වඩා මුදල් ගන්න පුළුවන්. ඒ කියන්නේ ශේෂය බිඳුවයි. සල්ලි නැහැ. හැබැයි චෙක්පතක් නිකුත් කරලා මුදල් ගන්න පුළුවන්. ඒ කියන්නේ බැංකුව తాවකාලිකව ණයක් දෙනවා. ඔයාගේ ගිණුමේ සල්ලි නැහැ. හැබැයි ඔයා ලියනවා රුපියල් 20,000ක චෙක්පතක්. බැංකුව මුදල් කරන්නේ 20,000 ඔයාලට දෙනවා. ඒ කියන්නේ බැංකුව සල්ලි වර දුන්නේ. ඔයාගේ ගිණුමේ සල්ලි නැහැ. බැංකුව අපිට తాවකාලිකව ණය දීලා තියෙනවා. අන්න ඒකට කියන අපි බැංකුව අයදා. ඒවා වගකීම්. ඇයි ගත්තල මුදල් ආයෙ ගෙවන්නේ? ඊළඟ තව වචනයක් කියනවා ආදාය. දන්න උපය ගන්න දේවල්නේ. දැන් මම මෙතන ටියුෂන් කරන මොකද කරන්නේ? ආදායම් උපය ගන්න. ඔයාලගෙන් අපි මුදල් ආය කරනවා. වෛද්‍යවරයෙක් මොකද කරන්නේ? වෛද්‍ය උපදෙස් දෙල මොකද කරන්නේ? මුදල් උපයනවා. ඒ උපයන දේවල් නම් කියන්නේ මොකද්ද? ආදායම්. ඒක ඇනිත් පැත්ත
වියදම් ආදායම උපයන්න ආයතනය පවත්වා ගන්න අපි පිරිවැයක් දරන්න ඕන නේද? රෙන්ට් එකකට ගත්ත ගොඩනැගිල්ල කරන ව්‍යාපාරය පවත්වන්න ගොඩනැගිලි කුලී ගෙවන්න ඕන, වතුර බිල් ගෙවන්න ඕන, ලයිට් බිල් ගෙවන්න ඕන, වයිෆරම් බදු ගෙවන්න ඕන, සේවකයන් කටුක් ගෙවන්න ඕන, ඉදිරියට අවශ්‍යතාවයන්ට ලිපි ලේඛන වගේ දේවල් මිලදී ගන්න ඕන. ඒ කියන්නේ ආයතනය පවත්වා ගන්න, ආයතනය අලෙවි වැඩි කර ගන්න, වියදම් කරනවා, පිරිවැයක් දරනවා, වියදම්. තේරෙනවද? ගොඩනැගිලි කුලී සේවක වැටු ඒවා වියදම්. තව වදනක් තියෙනවා හිමිකම. හිමිකම මොකද ඒ? අන්න එතනින් තමයි අපි අපේ කටේ පන්ති පටන් ගන්න. ව්‍යාපාරයක තිබෙන දේපල ගැන අවබෝධයක් තියෙනවා මුදල් කොට නැගිලි දන්නේද? අපිටත් කියනවානේ දැන් ඔයා මට පිට වත්කම් ටිකක් තියෙනවා මොන මොකක්ද නේද? ඒත් සතු කියන දේපල මේ වගේ දේ. ඊට පස්සේදී වගකීම් කිව්වම අපිට පැහැදිලියි. දැන් කාගෙන් හරි ණයක් අරගෙන ගෙවුවේ නැත්නම් ඒක වගකීම. කඩේ බඩු ටිකක් ගත්තා. කඩේ බඩු ගේනවා තාම බිල ගෙවලා නැහැ. වගකීම. ගෙවන්න තියෙන ශේෂය. ඔන්න අපේ ගෙදරට අද ලයිට් බිල ආවා. ඇයි ලයිට් බිල එන්නේ? අපි විදුලි පාවිච්චි කරන නිසා. ඔන්න අපේ දමෝ දාන රුපියල් 7000ක බිලක් එනවා. රුපියල් 7000ක උදේ කාලේ ලයිට් බිලක්. ඡේ. නේද? දැන් ලයිට් එකක් දෙකක් පාවිච්චි කරලා ඉතින් ලොකු බිලක් එනවනේ. රුපියල් 7000ක ලයිට් බිලක් ආවා කියලා හිතමු. ඒක තේරුම් ගත්තද? අර පාවිච්චි කළ ඒකක ප්‍රමාණයට දැන් අය කරලා තියෙනවා. දැන් මණ්ඩලය කියනවා හරි ගිය මාසේ මෙන්න ඒක ප්‍රමාණය පාවිච්චි කළා. ඒක 120ක් ගෙවපන් 7000ක්. ගෙවන්න ඕනනේ. වගකීමක් ගෙවන්න තියෙන බිල්. ආදායම් කියන උපේන දේවල් දන්නවා. වේදන් කරන් වේදන් කියන්නේ අපි දරන පිරිවැයක්. අපි ළඟ සේවකේ වැඩ කරනවා නම් ගෙවන වැටුප වියදම. අපි ගොඩනැගිල්ලක ඉන්න රෙන්ට් කරනවා නම් ගෙවන ගොඩනැගිල්ල කුලේ වියදම. හිමිකම්. අන්න ඒක තමයි ටිකක් අපිට නුහුරු වගේ තියෙන්නේ. අපි ඒක ළඟ සතිපාර. එහෙනම් ටියුට් එක වාගේ WhatsApp group එකට ලැබෙයි. ඒක print කරලා තියාගන්න. ආයෙත් කියනවා. ගිරම් කරන ක්‍රියාවලියට අදාළව පැහැදිලි කිරීම අර රෙකෝඩින් එකක් විතර ලැබෙනවා. ඉතාම සරල කොටසක් නිසා තමයි ඔන්ලයින් පන්තියක මම කාලය ගත කරන්නේ නැත්තේ. මොකද අපි මේ මාසය ඇතුළත මේ නිබන්ධනය සාකච්ඡා කරලා ඉවර කරගන්න ඕන. ආගේ දැටමත් අවස්ථාවගෙන පන්තියත් එක්කම එකම බද්ධ වෙන්නේ. මොකද එහෙම වුණාම තමයි අපට අමතර දවසක් ප්‍රශ්න පත්‍ර පන්තියට යොදා ගන්න තියෙන්නේ. ඉක්මනින්ම මේ අපේ නිබන්ධනය සාකච්ඡා කරලා ඉවර කරලා අපට ආරම්භ කරන්න ඕන ප්‍රශ්න පත්‍ර පන්තිය. ප්‍රශ්න පත්‍ර පන්තියේ මුලින්ම මම සාකච්ඡා කරන විභාග ප්‍රශ්න. මේ විභාග ප්‍රශ්න සාකච්ඡා කරන නම් මේ නිබන්ධනය සාකච්ඡා කරලා ඉවර වෙන්න ඕන. මේ නිබන්ධනය සාකච්ඡා කරලා ඉවර වෙන්න නම් අපි ටිකක් වැඩිපුර වැඩ කරන්න ඕන. ඒකට ප්‍රමාණවත් කාලය ලබා ගැනීම යන මුලින් වැදගත්ම පාඩමට මුලින්ම ඔයාව ඉක්මනින් ගෙනියන්න ඕන නිසා එක දවසක කොටසක් විතරක් රෙකෝඩින් එකක් විදිහට මම දෙන්නම්. ඒක WhatsApp group එක හරහා බලන්න. නා අද මෙතනින් පස්සේ නතර කරනවා. හැමෝටම සුබ රාත්‍රියක්. අයිබෝවන්.